සාකච්ඡා කරගෙන ආවේ අලුත් ටියුට් එකේ ඒ කියන්නේ ආර්ථික පද්ධති කියන පාඩම අපි පටන් ගත්තේ. ඒ ආර්ථික පද්ධති කොටසේ ඔයා ඉගෙන ගත්ත මේ මූලික ආර්ථික ප්‍රශ්න කියන්නේ මොනවද කියන එක. ඒ වගේම මේ මූලික ආර්ථික ප්‍රශ්න විසඳීම සඳහා ආර්ථික පද්ධතියක් ගොඩනගා ගන්නවා කිව්වා ඕනම ආර්ථික මේ නැත්නම් ඕනෑම සමාජයක් විසින් ඒ ආර්ථික පද්ධතියක් විසින් ගොඩනගා ගන්න නැත්නම් අපි කිව්වා ඕනෑම සමාජයක් විසින් ගොඩනගා ගන්න ආර්ථික පද්ධතියක් විසින් ඉටු කරන ප්‍රධානතම කාර්ය වෙන්නේ මූලික ආර්ථික ප්‍රශ්න විසඳා ගැනීම කියන එක. ඒ මූලික ආර්ථික ප්‍රශ්න විසඳා ගැනීම කියන කාරණේදී ප්‍රධාන වශයෙන් ආර්ථික පද්ධතියකට අයිති කාර්යයන් තුනක් කතා කළා. කුමක් කොපමණ නිපදනවාද යන්න තීරණය කිරීම, කෙසේ නිපදනවාද යන්න තීරණය කිරීම, කා සඳහා නිපදනවාද යන්න තීරණය කිරීම කියන කාර්යයන් තුන තමයි ආර්ථික පද්ධතියකට අදාළ ප්‍රධාන කාර්යයන් වෙන්නේ. ඊට පස්සේ අපි ඉගෙන ගත්ත පුතේ මේ ආර්ථික පද්ධති ඕනම සමාජයක් ගොඩනගන්නේ එකම අරමුණකින් වුණාට ඒ ආර්ථික පද්ධතිවල විවිධත්වයක් ඇති වෙන්න බලපාන හේතු කීපයක් තියෙනවා. ප්‍රධාන වශයෙන් ආර්ථික පද්ධතිවල විවිධත්වයට බලපාන ප්‍රධාන කාරණා නැත්නම් ප්‍රධාන හේතු පහක් අපි කියලා දුන්නා. ඔයාට මතක් කළොත් එහෙම රටසතු දේපළවල හිමිකාරීත්වය වෙනස් වීම, මූලික ආර්ථික ප්‍රශ්න විසඳන යාන්ත්‍රණයේ හෙවත් තීරණ සම්බන්ධීකරණ යාන්ත්‍රණයේ ස්වභාවය වෙනස් වීම, ඊළඟට සානුබල පද්ධතියේ හැසිරීම වෙනස් වීම, ඊළඟට අපි ඉගෙන ගත්තා දේශපාලන දර්ශනය හා ආගමික දෘෂ්ටිවාදවල ස්වභාවය වෙනස් වීම, ඊළඟට අපි කතා කළා මේ සමාජ ආරක්ෂණ ජාලවල ස්වභාවය වෙනස් වීම කියලා කරුණු පහක්. ඔය පහ අතරින් පළවෙනි එකනා මම හිතන්නේ අවසන් කළා. එතනින් තමයි අපි පාඩම නවත්තලා තියෙන්නේ. මම හරිද පුතේ? ඒ කියන්නේ දේපළවල හිමිකාරීත්වයේ ස්වභාවය මත ආර්ථික පද්ධති වර්ග කරන ආකාරය ගැන කතා කරලා නේද නවත්තලා තියෙන්නේ. මට කියන්න. නෑ සර් අපි දෙකත් කරා. දෙවෙනි එක කළා නේද? තීරණ සම්බන්ධීකරණ යාන්ත්‍රණය. ඔව් ඒකත් අපි කතා කරලා තියෙනවා. ඒ කියන්නේ දැන් මූලික ආර්ථික ප්‍රශ්න විසඳා ගැනීම සඳහා යොදා ගන්න යාන්ත්‍රණය මොකක්ද? තීරණ සම්බන්ධීකරණය යාන්ත්‍රණයේ ස්වභාවය මොකක්ද කියන කාරණේ මත පදනම් වෙලා අපිට ආර්ථික පද්ධති වර්ග කරන්න පුළුවන්. ඒ පදනම යටතේ වා ඉගෙන ගත්තා වෙළඳපොළ ආර්ථිකයේ හෙවත් මිල යාන්ත්‍රණයේ ක්‍රියාත්මක වන ආර්ථිකයන්, සැලසුම් ආර්ථිකයේ හෙවත් විධානගත ක්‍රමයේ ක්‍රියාත්මක වන ආර්ථිකයන්, ඊළඟට සාම්ප්‍රදායික ක්‍රමයේ ක්‍රියාත්මක වන ආර්ථිකයන් කියලා අපිට තීරණ සම්බන්ධීකරණ යාන්ත්‍රණයේ ස්වභාවය මතත් ආර්ථික පද්ධති වර්ග කරන්න පුළුවන්. හොඳයි අද දවසේ නම් අලුත්ම මාතෘකාවට යන්න හදන්නේ ආර්ථික පද්ධතිවල විවිධත්වයට බලපාන ප්‍රධාන තුන්වෙනි හේතුව තමයි සානුබල පද්ධතියේ ස්වභාවය. දැන් හැමෝම සියලු වැඩ නවත්තලා මේ කාරණේ දිහා අහගෙන ඉන්න හොඳින්. ඔයා දන්නේ නැති දෙයක් කියලා දෙන්නේ. සානුබල කියන්නේ මොනවද කියලා අපි ඉස්සෙල්ලා බලන්න ඕනේ. පුතේ සානුබල කියලා කියන වචනේ අර්ථය අභිප්‍රේරණ සාධක. එහෙමත් නැත්නම් අපි ඒවට කියනවා පෙළඹුම් සාධක කියලා. ඒ කියන්නේ අභිප්‍රේරණය කරන හේතු. පොළඹවීම නැත්නම් පෙළඹවීම කරන හේතු. ඒවට තමයි අපි කියන්නේ සානුබල කියලා. ඒ කියන්නේ දැන් ආර්ථිකයක් තුල කවුද අභිප්‍රේරණය කරන්න ඕන? නිෂ්පාදකයෝ අභිප්‍රේරණය කරන්න ඕන නිෂ්පාදන ක්‍රියාවලිය සඳහා. ඒ වගේම පාරිභෝගිකයෝ අභිප්‍රේරණය කරන්න ඕන පරිභෝජන කාර්යය සඳහා. ඒ වගේම සාධක හිමියෝ අභිප්‍රේරණය කරන්න ඕන සාධක සේවා නියුක්ත කිරීම සඳහා. ආයෝජකයෝ අභිප්‍රේරණය කරන්න ඕන ආයෝජන තීරණ ගැනීම සඳහා. මේ විදිහට ආර්ථිකයක ක්‍රියාකාරී ඒකක ගණනාවක් ඉන්නවා. ඒ අයගේ ක්‍රියාකාරීත්වය සඳහා පෙළඹවීම කරන ඒ අයව අභිප්‍රේරණය කරන පද්ධතියක් හැම රටකම තියෙනවා. ආන්ගේ පද්ධතියට අපි කියනවා පුතේ සානුබල පද්ධතිය කියලා. දැන් අපි ගත්තොත් එහෙම
වෙළඳපොළ ආර්ථික ක්‍රමයක් ක්‍රියාත්මක වන රටවල් වල නැත්නම් වෙළඳපොළ යාන්ත්‍රණයේ ක්‍රියාත්මක වන ආර්ථික පද්ධතිවල මේ කියපු පාර්ශවයන් පෙළඹවීම කරන අභිප්‍රේරණය කරන සාධකය ප්‍රධානම පද්ධතිය වෙලා තියෙන්නේ මිල. මිල හා ලාභය කියන දෙන්න මත තමයි අභිප්‍රේරණය ක්‍රියාත්මක වෙන්නේ. මිල හා ලාභය පදනම් කරගෙන වෙළඳපොළ ආර්ථිකයක් තුළ ඔය කියන නිෂ්පාදකයෝ පාරිභෝගිකයෝ සාධක හිමියෝ ආයෝජකයෝ සියලු දෙනාම අභිප්‍රේරණය වෙනවා. පෙළඹවීම සිද්ධ වෙනවා. ඒක අපි වෙළඳපොළ ක්‍රමේදී ඉගෙන ගන්නවා. ඇත්තටම කොහොමද මේ අභිප්‍රේරණය වෙන්නේ කියලා. මම නිකමට ඔයාට උදාහරණයක් විදිහට කියලා දුන්නොත් දැන් අපි ක්‍රියාත්මක වන වෙළඳපොළ තුල පුතේ භාණ්ඩයක මිල ඉහළ ගියා කියලා කියන්නකෝ. මිල ඉහළ ගියපුවාම ඒ භාණ්ඩේ ලාභේ වැඩි වෙන හින්දා නිෂ්පාදකයා තුල පෙළඹවීමක් ඇති වෙනවා. ඒ භාණ්ඩේ වැඩිපුර නිෂ්පාදනය කරන්න. අනිත් පැත්තෙන් පාරිභෝගිකයා තුල පෙළඹවීමක් ඇති වෙනවා. ඒ භාණ්ඩය අඩුවෙන් මිලට ගන්න. එතකොට වෙළඳපොළ තුල ඒ පෙළඹවීම කලේ මිල මගින්. දැන් බලන්න උදාහරණයක් අද තව පැයකින් විතර නිවුස් වලට කියනවා කියලා හිතන්නකෝ. අද මධ්‍යම රාත්‍රී 12න් පස්සේ පෙට්‍රල් මිල රුපියල් 50කින් වැඩි වෙනවා කියලා නිවුස් එකක් යනවා කියලා හිතන්නකෝ. එහෙම වුණොත් දැන් මොකද වෙන්නේ පෙට්‍රල් සෙට් ළඟ? එක්කෙනෙක්වත් නැති වෙයිද? නෑ. ගෙවල් වල තියෙන පොල් කටුත් එක්ක අරගෙන දැන් සෙට් එක ගාවට දුවනවා කට්ටිය. හැකි ඉක්මනින් තෙල් ටික ගහ ගන්න. මොකද 12න් පස්සේ රුපියල් 50කින් තෙල් මිල වැඩි වෙනවා. දැන් බලන්න එතකොට පාරිභෝගිකයා ප්‍රතිචාර දක්වන්නේ අභිප්‍රේරණේ සිද්ධ වෙන්නේ පෙළඹවීම සිද්ධ වෙන්නේ මිල මගින්. මිල තමයි පෙළඹවීම කලේ. දැන් මිල වැඩි වෙන්න යන්නේ ඉක්මනට ගන්න කියලා. තේරුණාද? දැන් අපි හිතමු අයවැය ලේඛන ඉදිරිපත් කරන්න ලං වෙනකොට පොඩි රාවයක් යනවා මෝටර් රථ මිල ගණන් අඩු වෙයි කියලා. එතකොට දැන් මෝටර් රථයක් ගන්න සැලසුම් කරලා හිටපු මිනිස්සු අයවැය ඉදිරිපත් කරනකම් බලාගෙන ඉන්නවා මිල අඩු වෙනකම්. අන්න බලන්න එතනදී අපි ඉල්ලුම් තීරණ නතර කරන්න පාරිභෝගිකයා තුල පෙළඹවීමක් ඇති කලේ මිල. දැන් බලන්න වී ගොවීන්ට වී අස්වනු නෙලන කාලේදී සාමාන්‍යයෙන් වී මිල පහළ යනවා. හැබැයි මඩ වැඩ කරන කාලේදී වී මිල ටිකක් හරි වැඩි වෙනවා. ඒතර වී මිල කියන එක ගොවියාව පොළඹවනවා. අස්වනු වෙළඳ පොළට එවනවාද තව ටික කාලයක් රඳවගෙන තියාගන්නවාද කියන කාරණේ තීරණය වෙන්නේ. එහෙනම් දැන් ඔයාට තේරෙන්න ඕනේ වෙළඳ පොළ ආර්ථිකයක් තුල ඒ පෙළඹවීම කරන්නේ මිල මගින්. මිල හා ලාභය තමයි පෙළඹවීම කරන්නේ. ඔන්න එක සානුබල පද්ධතියක්. ඊළඟට තවත් ආර්ථිකයක් තියෙනවා රජයේ වැඩියෙන් මැදිහත් වෙන සැලසුම්ගත ආර්ථික ක්‍රමය අපි ඉදිරියේදී කතා කරනවා. මේකටමයි කියන්නේ විධානගත ආර්ථික ක්‍රමය කියලා. මේ සැලසුම්ගත ආර්ථිකයක් තුල විධානගත ආර්ථිකයක් තුල පෙළඹවීම නැත්තම් අභිප්‍රේරණය කිරීම කරන්නේ විධාන හා නියෝග මගින්. විධාන හා නියෝග මගින් තමයි මේ පෙළඹවීම කරන්නේ. දැන් උදාහරණයක් ගත්තොත් අපි රජයේ ආයතනවල විධාන හා නියෝගයන්ට යටත්ව තමයි කටයුතු කරන්නේ. දැන් බලන්න ඉස්කෝලේ ගත්තත් නියෝග දෙන පටිපාටියක් තියෙනවා. ඉහළින් පහළට විධාන සපයක් නියෝග ලබා දෙන්න. ඒ නියෝගයන්ට අනුව තමයි කටයුතු කරන්නේ. නේද? පළාත් අධ්‍යාපන කාර්යාලයෙන් කලාප අධ්‍යාපන කාර්යාල වලට නියෝග දෙනවා. කලාප අධ්‍යාපන කාර්යාලයෙන් විදුහල්පතිවරුන්ට නියෝග දෙනවා. විදුහල්පතිවරු ගුරුවරුන්ට නියෝග දෙනවා. ගුරුවරු ළමයිට නියෝග දෙනවා. බලන්න උදේ ගිය වෙලේ ඉඳලා ඉස්කෝලේට නියෝගත් එක්ක තමයි වැඩ කරන්න වෙලා තියෙන්නේ. ඒ කියන්නේ ඒක තමයි රාජ්‍ය ව්‍යවසායන් වල තියෙන ස්වභාවය. ඒ කියන්නේ සැලසුම් ආර්ථික ක්‍රම වල තියෙන ස්වභාවය. ඒ කියන්නේ විධානගත ක්‍රමයේ තියෙන ස්වභාවය තමයි පෙළඹවීම සිද්ධ වෙන්නේ හැම වෙලේම විධාන හා නියෝග වලට යටත්ව. ඉහළින් පහළට තනතුරු මත බලයේ මත නියෝග හා විධාන ලබා දෙනවා.
ඒ නියෝග හා විධානයන්ට යටත්ව ක්‍රියාත්මක වන ආර්ථිකයන් තමයි සැලසුම් ආර්ථිකය නැත්නම් විධානගත ආර්ථිකය කියන්නේ. එතකොට එවැනි ආර්ථික ක්‍රමයක ඒ ආර්ථිකයේ ක්‍රියාකාරී ඒකකයන් නිෂ්පාදකයෝ ආයෝජකයෝ පාරිභෝගිකයෝ සාධක හිමියෝ ඉතිරි කරන්නන් වගේ පාර්ශවයන් පෙළඹවීම කරන්නේ විධාන හා නියෝගවලට යටත්ව. ඊළඟට තවත් සමහර ආර්ථිකයන් තියෙනවා ඒවා ඇත්තටම යල් පැන ගිය ආර්ථික ක්‍රම වර්තමාන ලෝකේ ගොඩක් නැහැ. සාම්ප්‍රදායික ආර්ථික ක්‍රමවල ඒ නියෝග නෙමේ විධාන නෙමේ මිලහා ලාභේ නෙමේ සානුබල සපයන්නේ සම්ප්‍රදායන් හා සිරිත් පිරිත්. මේ බලන්න මේ මොනවද කියලා. සම්ප්‍රදායන් හා සිරිත් පිරිත්. ඒ කියන්නේ සම්ප්‍රදායන් හා සිරිත් පිරිත් මත සානුබල සපයන ආර්ථික ක්‍රම තියෙනවා. කවුද? දැන් ඔයා ගත්තොත් එහෙම හිතන්නකෝ රජ ක්‍රම කාලේ තිබ්බ ආණ්ඩු ක්‍රමේ. දැන් ඔය ගෝත්‍රික සමාජ පන්ති තුල දැන් වර්තමානයේ වැඩි සමාජය තුල ඒ පෙළඹවීම සිද්ධ වෙන්නේ පුතේ සම්ප්‍රදායන් හා සදාචාර සංස්කෘතික දේවල් මත තමයි අභිප්‍රේරණයන් සිද්ධ වෙන්නේ. ඒ කියන්නේ අතීතයේ ඉඳලා පැවතගෙන එන පාරම්පරික ක්‍රමවලට අනුව තමයි වර්තමාන සමාජය තුල තීරණ ගැනීමේ ක්‍රියාවලියේදී ඒ පිරිස් අභිප්‍රේරණය කරන්නේ පෙළඹවීම කරන්නේ. දැන් උදාහරණයක් ගත්තොත් වැඩි සමාජය තුල මොනවද නිෂ්පාදනය කරන්නේ, කවුද නිෂ්පාදනය කරන්නේ, කොහොමද ඒවා බෙදාගන්නේ කියන එක මිල ලාභේ විධාන නියෝග මත නෙමෙයි සමහරට තීරණය වෙන්නේ. සම්ප්‍රදායන් අනුව අතීතයේ ඉඳලා කරගෙන ආපු විදිහට නේද? එයාලගේ රැකියාව තීරණය වෙන්නේ, තනතුර තීරණය වෙන්නේ නේද? ඒ හැම දෙයක්ම බලයේ තීරණය වෙන්නේ එක එක පුජ්‍යලයාගේ අර අතීතයේ ඉඳලා පැවතගෙන එන ක්‍රමවේදයන්ට අනුව. ඒකට තමයි අපි කියන්නේ සම්ප්‍රදායන් හා සිරිත් විරිත් පදනම් කරගෙන සානුබල සැපයන ක්‍රමයක් කියලා. ඒ නිසා අපි සලකනවා පුතේ එවැනි ආර්ථික ක්‍රමවල සිරිත් විරිත් හා සම්ප්‍රදායන් තමයි පෙළඹවීම කරන්නේ. නේද? වැඩිහිටියන්ට ගරු කරන්න, ඒ වගේම සමහර තනතුරු පිහිටවන්න, ඒ වගේම නිෂ්පාදන තීරණ ගන්නදී ඒ බෙදා හැරීම් තීරණ ගද්දී හැම දෙයක්ම සම්ප්‍රදායන් හා සිරිත් විරිත් වලට අනුව තමයි තීරණාත්මකව නැත්නම් ක්‍රියාත්මක වෙන්නේ සාම්ප්‍රදායික ආර්ථික ක්‍රමවල. එහෙනම් ඔන්න අද දවසේ මම මුලින්ම කියලා දුන්න කාරණේ තමයි පුතේ ආර්ථික පද්ධති වර්ගීකරණය කරන්න පුළුවන් තවත් එක ප්‍රධාන පදනමක් තමයි සානුබල පද්ධතියේ ස්වභාවය කියන කාරණේ. සානුබල පද්ධතිය කියලා කියන්නේ රටක ක්‍රියාකාරී ඒකකයන් දිරිගැන්වීම සිදුවන පෙළඹවීම සිදු කරන පද්ධතිය මොකක්ද කියන එක. එතකොට සානුබල පද්ධතිවල ස්වභාවයන් තුනක් තියෙනවා. ඇතැම් ආර්ථික ක්‍රමවල මිල සහ ලාභය පදනම් කරගෙන ඉන්න පිරිස ක්‍රියාකාරී ඒකක සියලු දෙනාම පෙළඹවීම සිද්ධ වෙනවා මිල හා ලාභය පදනම් කරගෙන. තවත් සමහර ආර්ථික ක්‍රමවල විධාන හා නියෝග පදනම් කරගෙන දැන් සැලසුම් ආර්ථිකයේ තුල විධාන හා නියෝග ඉහළින් පහළට ලබා දෙන විධාන හා නියෝග මත තමයි පෙළඹවීම සිද්ධ වෙන්නේ. තවත් සමහර ආර්ථික ක්‍රම තියෙනවා සාම්ප්‍රදායික වගේ ආර්ථික ක්‍රමවල සම්ප්‍රදායන් හා සිරිත් විරිත් මත තමයි මේ පෙළඹවීම සිද්ධ වෙන්නේ. නේද? දැන් උදාහරණයක් ඔයාගේ ඉස්කෝලේ තුල තියෙනවා සම්ප්‍රදායක් සිරිත් විරිත් සමූහයක් තියෙනවා. ඒක තව ඉස්කෝලයකට සමාන නැහැ. නමුත් අපේ ඉස්කෝලේ ඇතුලේ තියෙන මේ උපසංස්කෘතියට සම්ප්‍රදායන් සිරිත් විරිත් වලට අනුව තමයි අපේ වැඩ කටයුතු දෛනික වැඩ කටයුතු කිරීමට පෙළඹවීමක් ඇති වෙලා තියෙන්නේ. ඒකට හොඳ උදාහරණයක් තමයි බෙල් සිස්ටම් එක. නේද? බෙල් ගහන විදිය සීනුව නාද කරන රටාව හැම ඉස්කෝලේකම සමාන නැහැ. නේද? සමහර ඉස්කෝලවල ප්‍රධාන සීනුව එහෙම කීපයක් සීනු ගහන ප්‍රමාණය අඩුයි. තවත් සමහර ඉස්කෝලවල ස්ටෙප් බයි ස්ටෙප් නේ සීනු ගහලා ඒකට අදාළ විධිවිධාන දරුවන්ට දැනුවත් කරලා ඒ අවස්ථාවට අදාළ ක්‍රියාකාරීත්වයට පෙළඹවීමක් කරනවා. බලන්න ඒක ඇවිල්ලා ඒ සම්ප්‍රදායන් හා සිරිත් විරිත් මත යන්නේ. ඒ වගේ ආර්ථික ක්‍රම ලෝකයේ තියෙනවා. දැන් ඔය නූගත් සමාජ කියලා අපි සලකන ඔය ඇතැම්
ගෝත්‍රික සමාජ පන්ති තුල සම්ප්‍රදායන් හා සිරිත් විරිත් මත තමයි හැම දෙයක්ම වෙන්නේ. වැඩි ගෝත්‍රයේ තුල බලන්නකෝ වැඩි නායකයාගෙන් පස්සේ ඊළඟට වැඩි නායකයා බවට පත් වෙන්නේ කවුද කියලා යාලා දැම්මම තීරණය කළා තියෙන්නේ. සමහරට වැඩි නායකයාගේ පුතාට තමයි මේ තනතුර හම්බෙන්නේ. කීවෙනි පුතාටද කාටද කියන එක කලින්ම තීරණය කළා තියෙන්නේ. රාජ්‍ය ක්‍රමයේ වගේ. හැබැයි බලන්න අපි සාමාන්‍ය ජීවත් වෙන අපේ සමාජය තුළ ප්‍රජාතන්ත්‍රවාදී ක්‍රමයක් යටතේ ඡන්දයක් තියලා මහජන වරණයක් තීරණය කළා නේද? ඒකල මැතිවරණය තුලින් තමයි පාලන පක්ෂය තීරණය කරන්නේ. එතකොට බලන්නකෝ මේ ක්‍රමවල වෙනසක් තියෙනවා. ඒ නිසා අපි කියනවා ආර්ථික පද්ධතියක් තුල මේ සානුබල සැපයීම කරන්නේ කවුද? නැත්නම් සානුබල සැපයීම කරන පද්ධතිය මොකක්ද කියන එක මත ආර්ථික පද්ධති විවිධත්වයක් පෙන්눔 කරන්න පුළුවන්. හරි ඒ තමයි තුන්වෙනි පදනම. පුතාලා එන්න ටියුට් එකේ හැමෝගෙම ගාව ටියුට් ඇති. ටියුට් එකේ පිටු අංක 5ට එන්න. පහේ උඩම තියෙනවා සානුබල පද්ධතියේ ස්වභාවය මත ආර්ථික පද්ධති වර්ග කිරීම කියලා මාතෘකාවක්. අන්න එතන මෙහෙම ලියා ගන්න පුතේ. මෙහෙම ලියන්න. ආර්ථිකයක් තුල කටයුතු කරන ආර්ථිකයක් තුල කටයුතු කරන නිෂ්පාදකයින් කමා පාරිභෝගිකයින් කමා ඉතිරි කරන්නන් ආයෝජකයින් යනාදී පාර්ශවයන් තීරණ ගැනීමේ ක්‍රියාවලිය සඳහා පෙළඹවීම නැත්තම් දිරිගැන්වීම සිදු කරනු ලබන පද්ධතිය පදනම් කරගෙන ආර්ථික පද්ධති වර්ග කිරීම මෙහිදී සිදුවේ. සානුබල පද්ධතීන් වල ස්වභාවයන් කිහිපයකි. සානුබල පද්ධතිවල ස්වරූපයන් කිහිපයකි. ඒ ටික දීලා තියෙනවා. ඔයා ඒ ටිකට ඉරි ගහගත්තට කමක් නැහැ. ගොඩක් වටිනවා. පළවෙනි එක තියෙනවා පුතේ මිලහා ලාභයේ පදනම් කරගෙන ද්‍රව්‍යාත්මක සානුබල සපයන ආර්ථිකයන්. මම අර කිව්වේ මිලයි ලාභයයි පදනම් කර ගන්නවා නම් අපි ඒවට කියනවා ද්‍රව්‍යාත්මක සානුබල කියලා. ඊළඟ දෙවෙනි එක විධාන හා නියෝග පදනම් කරගෙන බලය පදනම් කරගත් සානුබල සපයන ආර්ථිකයක්. ඒ කියන්නේ විධාන හා නියෝග මත සානුබල සපයනවා නම් අපි ඒවට කියන්නේ බලය පදනම් කරගත්ත සානුබල පද්ධතියක් කියලා. ඊළඟ තුන්වෙනි එක සම්ප්‍රදායන් හා සිරිත් විරිත් මත පදනම් වූ සානුබල සපයන ආර්ථිකයක්. ඒ කියන්නේ අර සාම්ප්‍රදායික ආර්ථික ක්‍රමවල තියෙන්නේ සම්ප්‍රදායන් හා සිරිත් විරිත් මත තමයි ආර්ථික පද්ධතිය පදනම් වෙලා තියෙන්නේ. ඒ අනුව තමයි තීරණ ගැනීමේ ක්‍රියාවලිය සිද්ධ වෙන්නේ. හරි. ඊළඟට ඔන්න අපි ඔය ඉදිරිපත් කළේ ඇත්තටම ප්‍රධාන වශයෙන් ආයෙත් කියන්න කියලා කියනවා සමහරුන්ට ඇහෙන්නේ නැතුව ඇති සිග්නල් නැති ප්‍රශ්න ඇති.
සද්දෙමදි ප්‍රශ්නයක් තියෙනවද පුතේ? සවුන්ඩ් එක පුතාලා ඇහෙන්නේ නැද්ද? ඇහෙනවා සර්. එහෙනම් නේද? ඒක තමයි සමහර අයට සිග්නල් ගැටලුවක් වගේ ඇති පුතේ. ඒක තමයි එහෙම වෙන්නේ නම්. ඉතින් ඒක තමයි ඉතින් මේකේ තියෙන ප්‍රශ්නේ. නමුත් මම වීඩියෝ එකකුත් දානවා මේ ලෙසන් වල. ඒ වුණාට මේ ලෙසන් එකේ ඉන්න මේකෙන් මේ ඉවත් වෙන්න එපා. ඊට පස්සේ ආයේ පසුව වීඩියෝ එක බලන්න ඒකේ ගැටලුවක් නැහැ. නමුත් ලෙසන් එකට අකණ්ඩව සම්බන්ධ වෙන්න. සිග්නල් නැතුව ඔයා රිමූව් වුණත් අහපව් සම්බන්ධ වෙන්න මම මෙහෙන් සම්බන්ධ කරගන්නවා ඔයාව. මොකද පන්තියේ ඉන්න ඕන අනිවාර්යෙන්. එතකොට තමයි යම් වැඩ ප්‍රමාණයක් වෙන්නේ. එහෙම නැති වුණොත් ඔයාලා මේ වැඩේ අත්හැරලා දානවා. ඉතින් තව මාසයක් දෙකක් උපරිමයෙන් මෙහෙම කරන්න වෙයි පුතේ. ඊට පස්සේ සාමාන්‍ය පන්ති පටන් ගන්නවා ඇත්තටම. මං හිතන්නේ දැන් ඔන්න ලබන මේ 24 වෙනිදා ගුරුවරුන්ට ඉස්කෝලේ ගුරුවරුන්ටත් ඔක්කොලාටම එන්නත් කරනවා. දැන් අපිට එවලා තියෙනවා මැසේජ් එකක් 24 වෙනිදා එන්නත් විද ගන්න කියලා. එතකොට ඒ හරහා ඉස්කෝලේ ළමයි කාණ්ඩ වශයෙන් ගෙන්නලා මං හිතන්නේ ඉස්කෝල පටන් ගන්නවා. විශේෂයෙන් උසස් පෙළ ළමයි ටිකයි සාමාන්‍ය පෙළ ළමයි ටිකයි අරගෙන ඉස්කෝලේ ඉස්සලා පටන් ගන්නවා. ඒ පටන් ගැනීමත් එක්කලා මාසයක් සති දෙක තුනක් හතරක් යනකොට අපිට උපකාරක පන්ති පටන් ගන්නත් පුළුවන්. ටියුෂන් පන්ති පටන් ගන්න පුළුවන් වෙයි. ඒ හින්දා උපරිමයෙන් මාස දෙකක් වගේ කාලයක් අල්ලගෙන ඉන්නයි තියෙන්නේ. ඊට පස්සේ සාමාන්‍ය පන්ති පටන් ගත්තාම ඔයාලට ඔය එන ගැටලු මොනවත්ම නෑ. එතකොට ඔක්කොම මේ විසඳිලා සාමාන්‍ය තත්ත්වයට යටතේ අපිට ඉගෙන ගන්න පුළුවන්. ඒත් ඉතින් මේක අපි දරාගෙන ඉන්න ඕන පුතේ. අපිට කරන්න පුළුවන් වැඩක් නෙමෙයිනේ නේද? ඉතින් මේක ලෝකේටම තියෙන ප්‍රශ්නයක්. හැබැයි එහෙමයි කියලා ඔයාලා පස්සට ගිහිල්ලා හරියන්නේත් නෑ. වයසත් එක්කලා පුතේ වාගේ ක්වොලිෆිකේෂන් ටික හරියට හැදුන්නේ නැතුනොත් එහෙම රැකියාව වෙළඳපොළ තුල ඔයාට ප්‍රශ්නයක් මතුවෙනවා. නේ දැන් බලන්නකො මම මේ එක උදාහරණයක් කියන්නම්. දැන් ඊයේ පෙරේදා ගැසට් කරලා තිබ්බ පුතේ ලංකා බැංකුවේ අභ්‍යාසලාභී පත්වීම් දුන්නා අර සහායක තනතුරට A level සමතුරු. දැන් බලන්න A level වලට C3ක් ඉල්ලලා තිබ්බේ. එන කුමන විෂය ධාරාවක් යටතේ වුණත් C3ක්. ඒතර බලන්න දැන් ඔයා කොමර්ස් කරන්න ඇවිල්ලා ඔයාට කැම්පස් යන්න බැරි වුණා කියන්නකෝ. අඩුම C සාමාර්ථ 3ක්වත් තියාගන්න පාස් වුණොත් ඉදිරියේදී ඔයාට ඒ වගේ රැකියා අවස්ථාවලට ඇප්ලයි කරන්නවත් පුළුවන්. දැන් බලන්න නිකා මොහේ ඉන්න ළමයිට විභාගේ අසමත් වුණොත් ඒ වගේ රැකියා අවස්ථාවකට ඉල්ලුම් පත්‍රයක්වත් පුරවන්න සුදුසුකම් නැහැ. එහෙනම් හොඳට මතක තියාගන්න පුතේ කැම්පස් යන්න බැරි වෙයි හැමෝටම. ඒක ඉතින් ලංකාවේ අධ්‍යාපන ක්‍රමය යටතේ 10%යිනේ පුතේ කැම්පස් ගන්න. ලක්ෂ 3ක් විතර ලියලා 30000ක් විතර තමයි උපරිම කැම්පස් ගන්න. ඒ නිසා ඒක සාමාන්‍ය දෙයක්. ඉතුරු දැන් ඔයා හිතන්නේ ඉතුරු දැන් ලක්ෂ 3ක් ලියලා ලක්ෂ 3ෙන් 10%ක් කියන පුතේ 30000යි. ඒ ඉතුරු 270000කට මොකද වෙන්නේ කියලා හිතන්නකෝ. තව 270000ක් ඉන්නවා. ඒ 270000ම විභාගේ ෆේල් අය නෙමෙයි පුතේ. ඒකෙමුත් තව ලක්ෂ 1.5ක්වත් විභාග විෂයන් තුන සමත්. විශ්වවිද්‍යාලයට යන්න බෑ. ඒක වෙනම කතාවක්. එතකොට අර අසමත්ම වෙන පිරිසකුත් ඉන්නවා. එතෙන්ද වැටෙනවට වඩා අර දෙවෙනි තැනටවත් වැටුණොත් තමන්ගේ අනාගතයේ වෙන මාර්ගයකින් හරි විසඳ ගන්න පුළුවන්. ඒ නිසා පුතේ මුලින් ඉඳලා අරමුණක් තියාගන්න අපි මොන වගේ තැනකටද යන්න ඕනේ කියලා. මුලින්ම අරමුණ ඇති කරගන්න. ඒ තුනක් දාලා විශ්වවිද්‍යාලය යනවා කියන තැන. ඒතර ඒ අරමුණට වැඩ කරද්දී අඩුම B3කින් හරි නතර වෙයි. ඒතර එක්ක ගෑල් ළමයිට නැත්තම් ඕන කෙනෙකුට මේ විද්‍යාපීඨ ඇප්ලයි කරන්න පුළුවන්. ඊට පස්සේ බලන්න අර මං කිව්ව ওই chance එක බැංකු පත්වීම සඳහා. ඔයා දන්නවද ඒකේ පඩි? පුතේ ඔයාලට ඒකේ දාලා තිබ්බා. ඔයා බැලුවා නම් එහෙම මම Facebook එකෙත් මං ෂෙයා කරා ඒක. මගේ ළමයිට මේ පහුගිය අවුරුදු වල හිටපු ළමයිට දාන්න. ඇත්තට මේක දැකලා ගොඩක් ළමයි දාලා මට කතා කරලා තෑන්ක්ස් කරා සර් හින්දා තමයි අපි ඒකවත් දැක්කේ කියලා. ඒ කියන්නේ ඒකවත් බලන්නේ නැහැ සමහර ළමයි. ඒ කියන්නේ දැන්
ඔයා දන්නවද ඒකේ ට්‍රේනින් පීරියඩ් එක තියෙනවා පුතේ අවුරුදු 2ක්. ඒකේ පළවෙනි අවුරුද්දේ ට්‍රේනින් කාලය තුල රුපියල් 40000යි වැටුප. දෙවෙනි අවුරුද්දේ ට්‍රේනින් කාලය තුල 60000යි වැටුප. ඒ ට්‍රේනින්. එතකොට මේ අය ස්ථිර නැතුව අවුරුදු 2ක් කොන්තරාත් පදනම මත. ඊට පස්සේ ඔයාලට මේකෙදි ස්ථිර කරන්න තීරණය කළොත් ඇත්තටම ගොඩක් අය ස්ථිර වෙනවා. සමහරට හැමෝම ස්ථිර වෙන්නේ නැති වෙයි. ස්ථිර වෙනවා 90ක් කියලා හිතමු. ඔයා ඇතුළත් වුණා කියලා හිතන්නකෝ. ඊට පස්සේ ස්ථිර කරපුවාම පඩිව විතරක් ලක්ෂය හෝ ඊට වඩා වැඩි. ඊට අමතරව දීමනා 100ට එකේ බැංකු පොලියට ණය දෙනවා ලක්ෂ 50ක් විතර. ගෙයක් හදාගන්න වාහනයක් ගන්න. නේද? සුරසැප. ඒ හින්දා ඔයාට ඒ වගේ chances ගිලිහෙනවා ඔයා A level අසමත් වුණොත්. අනිත් එක ඊටා ලොකු වයස් සීමාවක් දෙන්නේ නැහැ බැංකුවට ඇප්ලයි කරන්න. කීයක් දන්නවද දීලා තිබ්බේ? උපරිම වයස අවුරුදු 24යි. 24ට පහ වුණාම ඇප්ලයි කරන්න බෑ බැංකුව වලට දන්නවද? ඒතර 24යි කියන්නේ දැනට ඔයාගේ වයස මං හිතන්නේ 17ද කියන්නකෝ 18ද? 17යි. 17යි. 17යි කියන්නේ 24 වෙන්න තව අවුරුදු 7යි එකතු වෙන්න ඕන. 14 ඉඳලා තව අවුරුදු 7යි එකතු වෙන්න. sorry 17යි අවුරුදු 7යි එකතු වෙන්න ඕන. 24 වෙන්න. ඒතර අවුරුදු 7ක් කියන්නේ ඔයා දැන් අවුරුදු 2ක් ගත කරනවා A level වලට. එතකොට එතනින් අවුරුදු 2ක් වුණාම 5ක් ඇතුළත ඔයාට බැංකුවේ ඇප්ලයි කරන්න පුළුවන්. පළවෙනි අවුරුදු දෙකේදී ඔයා A level සමත් වුණොත් එතකොට ඊළඟ අවුරුද්දේ වගේන රිසල්ට් සෙට් වෙන්නේ එතකොට අවුරුදු 3ක් ගිහිල්ලා. එතකොට මේ අවුරුදු 3ේදී ඔයාට C3ක් දාගත්තොත් බැංකුවේ ඇප්ලයි කරන්න පුළුවන්. ආයෙත් බැරිුණොත් තව අවුරුද්දක් නැති වෙනවා. තව එක අවුරුදු 3 පාරක් ලියලා බැරි වුණොත් ඔයාට බැංකුවේ ඇප්ලයි කරන්නත් බෑ. ඒ හින්දා හොඳට මතක තියාගන්න පුතේ අඩු වයසෙන් සමහර විට ඔය අවුරුදු 24ම ඉන්න අය ගන්නෙත් නෑ. අවුරුදු 22කින් 21කින් 23න් ඒ ආසන්නම කුඩාම වයස තුල ඔයා ක්වොලිෆයි වෙලා තියෙනවා නම් සුදුසුකම් ලාභියෙක් නම් ඔයාලට එන අවස්ථාව ඔයාලට දෙන chance එක වැඩි. මොකද බැංකු සහ වෙනත් ව්‍යාපාර කුමන එකක් වුණත් වයසක මිනිස්සු ගන්න කැමති නෑ. තේරුණාද? දැන් උදාහරණයක් අපි හිතමු ඔයා උපාධිධාරියෙක් වෙලා එනවා අපි හිතමු සබරගමු කැම්පස් එකේ. මම කළමනාකරන උපාධිධාරියෙක් ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ ගණකාධිකරණ විශේෂ උපාධියක් තියෙන පන්ති සාමාර්ථිකුත් එක්කලා. එතකොට දැන් මායි ඔයා ඉන්ටර්විව් බෝඩ් එකට ගිහිල්ලා ඇප්ලයි කරද්දි සමහරට මට වඩා තැනක් ඔයාට හම්බ වෙනවා. ඔයා යපුරි නොවුණා. ඒකට හේතුව වයස් මට්ටමන්න. මගෙන් තව ටික කාලයක් වැඩ ගන්න පුළුවන්. ඊට ඒ හින්දා මං වෙනුවෙන් ආයෝජනය කරන්න කැමති නෑ සමහර විට. ඔයාට දෙන chance එක වැඩි. ඒ හින්දා හොඳට මතක තියාගන්න අඩු වයසක් තුල විභාග පාස් වෙලා සුදුසුකම් හදාගෙන තියාගන්න ඕනම දෙයකට ඒ අඩුම වයසේ අය තමයි අංක එකෙන්ම ඉල්ලුම් කරන්න chance එක නැත්තම් ඒ අය කැමැත්තක් දක්වන්නේ. ඒ නිසා හැම වෙලෙම උත්සාහ කරන්න පළවෙනි පාරෙන්ම විභාගයේ සමත් වෙන්න. ඔයා ඔක්කොලාටම කැම්පස් යන්න බැරි වෙයි. හැබැයි පළවෙනි පාරෙන් අඩුම තරමින් C3ක් හරි දාලා විභාගේ සමත් වුණොත් ඔයා කැම්පස් නොගියත් ඔයාට ඊළඟ අවස්ථා සියල්ලටම ඇප්ලයි කරලා ඒ හරහා ඔයාලට ජීවිතේ ගොඩ නගා ගන්න පුළුවන්. ඔය ටික ළමයිට කියලා දුන්නට තේරුම් ගන්න නැති ප්‍රශ්නයක්නේ තියෙන්නේ. මන් දන්නේ ඇයි එහෙම වෙන්නේ කියලා. අපි ගොඩාක් ළමයිට දැන් මම ඔය අවුරුදු 2 පුරාවටම ඔයාලව හම්බෙන හැම දවසක් පාසාම මොනවා හරි ඉඟියක් දෙනවා ඔය විදිහට දෙයක් කරන්න කියලා. ඒත් ඒක ගන්න පුළුවන්, ඒක ඔළුවට වැටෙන, ඒක ඔළුවේ ධාරණය කරගත්ත චූටි පිරිසයි ඉන්නේ. මම දකින්නේ නම් එතන මොකක් හරි පින පිළිබඳ ප්‍රශ්නයක් ඇති කියලා තමයි මගේ නම් හිත. ඒ නිසා මං හිතනවා මේ පන්ති ඉන දරුවන්ට ඔය මම කියපු කාරණා ටික වැටහෙන්න ඇති කියලා. ඉතින් බනිනව නෙමෙයි පුතේ, ඔයාගේ ජීවිතේට එහෙම ඉලක්කයක් තමයි මම ඔය නිර්මාණය කළ දුන්නේ. ඒ නිසා මේ හැමදෙනාම විශ්වවිද්‍යාලයේ යනවා කියන තැන ඉඳගෙන ඉගෙන ගන්න ඕනේ. එහෙම ඉගෙන ගන්න Tamanට බැරි වුණා කියලා ජීවිතේ එතනින් නතර කරන්න අවශ්‍යතාවයක් නැහැ. දැන් ඔයාට පේන්න ඇතිනේ පුතේ ලංකාවේ අධ්‍යාපන ක්‍රමය යටතේ විශ්වවිද්‍යාලයට නොයන පිරිස තමයි වැඩියෙන් ඉන්නේ. 3 ලක්ෂයක් ලියපුවාම 2,70,000ක්ම ගෙදර.
ඉතුරු 30000 තමයි කැම්පස් යන්නේ. ඒතර අර 270000 මැරෙන්න ඕනේද? නෑ, එයාලා සමහරට අර 30000 කැම්පස් ගිහිල්ලා එළියට එනකොට මේ අය ජීවිතේ හදලා දරුවොත් 5-6 දෙනෙක් හදාගෙන ආර්ථිකයත් ගොඩ දාගෙන ලොකු තැන්වල ඉන්න මිනිස්සු ඉන්නවා. ඒක තමා පුතේ ඔළුව මොලේ කියන්නේ යාන් ඒ තැන හදාගන්න උසස් පෙළේ. ඒකල ඔයාලගේ පැත්ත තීරණය කළ ඔයාලගේ ගමන හදාගන්න. ඒකට මූලිකම දේ තමයි මම දකින්නේ ලංකාවේ ක්‍රමය යටතේ උසස් පෙළ සමත් වීම. ඊට පස්සේ පුතේ ඔයාට ගොඩාක් ලොකු අවස්ථා ගණනාවක් එනවා. විවිධ පාරවල් ගණනාවක් ඇරෙනවා ජීවිතේට. ඒ එක පාරක තෝරගෙන යන්න පුළුවන්. තේරෙනව නේද? විශ්වවිද්‍යාලය කියන්නේ එක පාරක් විතරයි. හරි. අපි බලමු පුතේ ඔතන ඊළඟ කාරණේ තියෙනවා මයි පුතාලා. දේශපාලන දර්ශනය හා ආගමික දෘෂ්ටිවාද මත පදනම් වූ ආර්ථික පද්ධති කියලා જાතියක් තියෙනවා. ඉස්සලා මේ කතාව අහගෙන ඉන්නකො මාත් එක්ක. පුතේ වර්තමානයේ තියෙනවා ආර්ථික ක්‍රම මේ වර්තමානයේ මේ ආර්ථික පද්ධතිවල නව ප්‍රවේශයන් නව ආර්ථික පද්ධතිවල ස්වභාවයන් කීපයක් ඇවිල්ලා තියෙනවා. දැන් දේශපාලන දර්ශනය හා ආගමික දෘෂ්ටිවාද පදනම් කරගත්ත ආර්ථික ක්‍රම ලෝකේ නිර්මාණය වෙලා තියෙනවා. දැන් මම ඒකට හොඳ උදාහරණයක් කියන්නම්. එම ඔයාලා හොඳට තේරුම් ගන්න පුතේ මේ මුස්ලිම් ජාතිය ජීවත් වෙන ඉස්ලාම් ආගම අදහන මිනිස්සු ජීවත් වෙන වැඩිපුරම ඒ අය නම් ඉන්නේ රටේ බහුජාතිය මුස්ලිම් නම් බහු ආගම වෙන්නේ ඉස්ලාම් නම් බොහෝ දුරට ඒ රටේ ක්‍රියාත්මක වන ආර්ථික ක්‍රමය ඉස්ලාම් ආගම පදනම් කරගත්ත ශරියා කියන නීතිය පදනම් කරගත්ත ආර්ථික පද්ධතියක් තමයි අනිවාර්යෙන් ඒ රටේ හැදිලා තියෙන්නේ. දැන් උදාහරණයක් ගත්තොත් සෞදි අරාබිය, කුවේට්, ඩුබායි, ඕමාන්, බහරේන්, ඒ වගේම ඇෆ්ගනිස්තානය, මන් දන්න විදිහට පාකිස්තානය වගේ රටවල් වල වැඩිපුරම ඉන්නේ පුතේ මුස්ලිම් ජාතිකයෝ. ඉස්ලාම් ආගමික මේ අදහන අය ඉන්නේ. ඒ අය අනිවාර්යෙන්ම ඒ රට තුල ප්‍රධාන නීතිය බවට පත් කරනවා ශරියා කියන නීතිය. ඒ ශරියා කියන නීතියට අනුව තමයි ඒ ආගම සහ ඒ ජාතියේ අදාළ ආර්ථික ක්‍රමයක් ක්‍රියාත්මක වෙන්නේ. මොනවා නිෂ්පාදනය වෙනවද, කොහෙද අපනායන ආනයන කරන්නේ, ඒ ආර්ථිකයේ නීති රීති, දඬුවම් ක්‍රම, ඒ සියලු දේ පුතේ ඒ ආර්ථික ක්‍රමයට හඳුන්වා දෙන්නේ ආගමත් එක්කලා. අන්න බලන්න ඉස්ලාම් මූලධර්මවාදී රටවල් කියලා අපි කියනවා. ඒක අලුත්ම ප්‍රවණතාවයක්, නව ප්‍රවණතාවයක් ආර්ථික පද්ධතිවල. තව සමහර ආර්ථිකයන් තියෙනවා ලෝකේ බෞද්ධ ආගම පදනම් කරගත් ආර්ථික ක්‍රම. උදාහරණයක් ශ්‍රී ලංකාවේ බෞද්ධ ආගම පදනම් කරගත්ත ක්‍රමයක් හැදිලා තියෙනවා. අපි ගොඩාක් දුරට ඔය කොච්චර කිව්වත් මූලික තැන දීලා තියෙනවා බෞද්ධ ආගමට. අනිත් අන්‍යාගමිකයන් කපා හරිනවා කියන එක නෙමෙයි. නමුත් දැන් ලංකාවේ ජනාධිපති කෙනෙක් වෙන්න වුණත් බෞද්ධයෙක් විය යුතුයි අනිවාර්යයෙන්ම. එහෙම තියෙනවනේ. ඒ කියන්නේ බෞද්ධ ආගමක් තමයි ලංකාව ක්‍රියාත්මක වෙන්නේ. ඒක ආයෙ බොරු කියන්න ඕනේ. මොකද මේ වැඩි ජනගහනයක් ඉන්නේ සිංහල බෞද්ධ ජනගහනයක් ඉන්නේ ලංකාවේ. ඒ නිසා යාලා මේ බහුජාතියේ වළංගු වන ආගම මත තමයි ආර්ථික ක්‍රමය ගොඩනගාගෙන තියෙන්නේ. තවත් සමහර රටවල් ඔය ඇමරිකා එක්සත් ජනපදය වගේ දියුණු ලෝකයේ ඔය ධනවාදී ක්‍රමය බහුලව ක්‍රියාත්මක වන රටවල් වල තියෙනවා ආර්ථික ක්‍රමයක් මේ ඒක දැන් නැත්නම් ආගමික විශ්වාසයක් තියෙනවා පුතේ. ඔයාලා අහලා තියෙනවද දන්න කොන්ෆියුසියස් ධර්මය කියලා එකක්. කොන්ෆියුසියස් ධර්මය. එයාලා ඒ වගේ ආර්ථික ක්‍රම හදාගෙන තියෙන ওই කොන්ෆියුසියස් දර්ශනය පදනම් කරගෙන. ඒ කියන්නේ දැන් මම මේ කියන්න උත්සාහ කළේ මේ ලෝකේ ක්‍රියාත්මක වන නව ආර්ථික පද්ධතිවල ප්‍රවණතාවයක් තමයි ඒ රටේ ක්‍රියාත්මක වන ආර්ථිකය අදාළ දේශපාලන දර්ශනයන් හෝ ඒ රටේ තියෙන ප්‍රධාන ආගමික දෘෂ්ටිවාද මත පදනම් වෙන්න පුළුවන්. ඒක තමයි අලුත්ම ප්‍රවණතාවය. ඉතින් ඒ අතරින් ශ්‍රී ලංකාව බෞද්ධ ආගම පදනම් කරගත් ආර්ථිකයක් කියලා මතක තියාගන්න. නේද? රයිට්. බලා ගන්නකො එතන
පොඩි නෝට් එකක් ලියාගමු පුතේ. මෙහෙම ලියන්න. රට තුල ක්‍රියාත්මක වන දේශපාලන දර්ශනය හා රට තුල ක්‍රියාත්මක වන දේශපාලන දර්ශනය හා ආගමික දෘෂ්ටිවාදවල ස්වභාවය පදනම් කරගෙන ආර්ථික පද්ධති වර්ග කිරීම මේ යටතේ සිදුවේ. ආර්ථික පද්ධති වර්ග කිරීම මේ යටතේ සිදුවේ. හරි, බලාගන්න එතන උදාහරණ තියෙනවා පුතේ. ඉස්ලාම් මූලධර්මයේ මත පදනම් වූ ආර්ථිකයන්, බෞද්ධ මූලධර්මයේ පදනම් කරගත් ආර්ථිකයන්, කොන්ෆියුසියස් ධර්මය පදනම් කරගත් ආර්ථිකයන් කියලා තියෙනවා. හරි. එහෙනම් අපි යන්නේ අවසාන මාතෘකාවට. ආර්ථික පද්ධතිවල විවිධත්වයේ කෙරෙහි බලපාන තවත් එක ප්‍රධාන සාධකයක් තමයි පුතේ සමාජ ආරක්ෂණ ජාල. මෙන්න මේ විදිය මේ කියන දේ ඉස්සලා අහගෙන ඉන්න, වෙන වැඩ කරන්න එපා. ඔයා දන්නේ නැති දෙයක් මේ කියලා දෙන්නේ. සමාජ ආරක්ෂණ ජාල. සමාජ ආරක්ෂණ ජාල කියලා જાතියක් තියෙනවා. මොනවද මේ සමාජ ආරක්ෂණ ජාල කියලා කියන්නේ? දැන් අපි කියනවා පුතේ මේ ආර්ථිකයක් තුල ආන්තීකරණයට ලක් වෙච්ච ජන කොටස්. කවුද මේ ආන්තීකරණය වෙනවා කියලා කියන්නේ? ආන්තීකරණය වෙනවා කියලා කියන්නේ පුතේ නොසැලකිල්ලට භාජනය වෙනවා කියන එක. කොන් කිරීමට ලක් වෙනවා. කපා හරිනවා කියලා ඔයාලා කියන්නේ. කොන් වෙනවා කියලා කියන්නේ. ඒ කියන්නේ සමාජයෙන් ප්‍රතික්ෂේප වෙනවා විවිධ හේතු මත. දැන් කවුද මේ ආර්ථික වශයෙන් ආන්තීකරණයට ලක් වෙන ජන කොටස් ඉන්නේ රටක? කවුද ඒ අයට උදාහරණ වෙන්නේ? දැන් බලන්න, එක්කෙනෙක් තමයි ආබාධිත පුජ්‍යලයන්. සමාජය තුලින් කොන්වීමට ලක් වෙනවා, කපා හැරීමක් සිද්ධ වෙනවා. ඊළඟට තව ගත්තොත් එහෙම විශ්‍රාමිකයින්, ඒ කියන්නේ වියපත් වූවන්. සමාජය තුල නිසි තැන ඇත්තටම යාලට ලැබෙන්නේ, යාලා ටිකක් මග හැරෙනවා. ඒක තමයි ඇත්ත. ඊළඟට තව ගත්තොත් එහෙම ගෘහණීන්. ගෘහණීන් නම් ලොකුවට අපි ඒක පැත්තකින් තියමුකෝ. තව වැන්දබු හා අනාථ දරුවන්. ඒ කියන්නේ අනාථ වෙච්ච අය. වැන්දබු නේද? මෙන්න මේ අය අපි කියනවා සමාජීය හා ආර්ථික වශයෙන් ආන්තීකරණයට ලක් වෙච්ච පිරිස. මෙයාලා සමාජීය වශයෙන් ප්‍රතික්ෂේප වුණාට මේ අයගේ ජීවන තත්ත්වය සුරක්ෂිත කරන්න, එහෙම නැත්නම් අනාගත පැවැත්ම සුරක්ෂිත කරන්න වගකීමක් තියෙනවා ඒ රට ආණ්ඩුවට. ඒතර මේ ආණ්ඩුව විසින් ඔන්න ඔය කියන අර ආන්තීකරණයට ලක්වන ජන කොටස් නැවත නගා සිටවන්න, ඒ අයගේ ජීවන තත්ත්වය ආරක්ෂා කරන්න, සුරක්ෂිත සමාජ සුරක්ෂිතතාව ඇති කරන්න විවිධ වූ ක්‍රියාමාර්ග අනුගමනය කරනවා. ලෝකේ සෑම රටක්ම එවැනි ක්‍රියාමාර්ග ගන්නවා. අන්න ඒවට තමයි කියන්නේ පුතේ සමාජ ආරක්ෂණ ජාල කියලා. ඔන්න සමාජ ආරක්ෂණ ජාල තමයි මම ඔය ඔච්චර කියලා දුන්නේ. මොකක්ද එතකොට සමාජ ආරක්ෂණ ජාල කියලා කියන්නේ? අර ආර්ථික වශයෙන් හා සමාජීය වශයෙන් ආන්තීකරණයට ලක් වෙච්ච ජන කොටස්, ඒ ප්‍රතික්ෂේප මට්ටමට පත්වෙච්ච ජන කොටස් සුරක්ෂිත කිරීමේ අරමුණින්, ඒ අයගේ ජීවන තත්ත්වය ආරක්ෂා කිරීමේ අරමුණින් ආණ්ඩුවක් විසින් අනුගමනය කරනු ලබන
විවිධ ආරක්ෂණ ක්‍රියාමාර්ග අපි සලකනවා සමාජ ආරක්ෂණ ජාල කියලා. දැන් ලංකාවේ රජය හඳුන්වා දීලා තියෙන සමාජ ආරක්ෂණ ජාලවලට උදාහරණ තමා පුතේ විශ්‍රාම වැටුප් ක්‍රමයක් හඳුන්වා දීලා තියෙනවා. දැන් බලන්න විශ්‍රාම යන අයට කිසිදු ඉපයීමක් නැති වෙන්න පුළුවන්. ඒ හින්දා එයාලගේ අනාගත සුරක්ෂිතතාව වෙනුවෙන් කාටත් අත නොපා ජීවත් වෙන්න අඩුම තමන්ගේ බෙහෙත් ටික හරි ගන්න රජයේ විශ්‍රාම වැටුප් ක්‍රමයක් හඳුන්වා දීලා තියෙනවා. ඒ පෙන්ෂන් එකක් නැති අයට අර්ථසාධක අරමුදලක් හදලා සේවක අර්ථසාධකා බාරකාර අරමුදලක් යටතේ විශ්‍රාම යන වෙලාවේ ඒ අයට වන්දි මුදලක් ගෙවන අවස්ථා තියෙනවා. ඒ තමයි ශ්‍රමිකීන් අර විශ්‍රාමිකීන්ව සුරක්ෂිත කරන ක්‍රමය. තව ඔයාලට අහලා බැලුවොත් මේවා මතක් වෙන්න ඕනේ මේ වැන්දබු හා අනත්දරු අරමුදල කියලා එකක් තියෙනවා. ඔය බැංකුවල ඩිපොසිට් කරන්න එහෙම ගිහපුවාම අර කැෂියර් එක උඩ තියෙන කැටයක් එහෙම වැන්දබු අනත්දරු අරමුදල් සඳහා දායකත්වයේ කියලා එහෙම නේද? ඒතර ආණ්ඩුවෙන් මේ අරමුදලක් හදලා ඒකට මුදල් දාලා කා වෙනුවෙන්ද මේවා ඉලක්ක කරගෙන තියෙන්නේ? ඒ වැන්දබු හා අනාථ දරුවන් වෙනුවෙන් යම් යම් සමාජ අවශ්‍යතා ඉටු කරන්න. එයාලට නිවාස හදලා දෙන්න, අධ්‍යාපනයට අවශ්‍ය වියදම් කරන්න වගේ අර ඒ අනාථ වෙච්ච පිරිස යලි ගොඩනගා ගන්න. දැන් පෞගිය රජයේ දැන් මහින්ද රාජපක්ෂගේ කාලේ තිබ්බ රජයේ යුද්ධයෙන් අවතැන් වූවන් නැවත ගොඩනගා ගැනීමේ පුනරුත්ථාපන වැඩසටහන් ක්‍රියාත්මක කළා. ඒ අයට වෙනම නිවාස සංකීර්ණ හදලා දීලා පාසල් ඉදි කරලා ඒ යුද්ධයෙන් අවතැන් වූවන්ගේ දරුවන්ට ඒ වගේ වැඩි අවස්ථා දීලා ඒ අර සමාජ ආරක්ෂණ ජාල තමයි ඒ ක්‍රියාත්මක වෙන්නේ. ඊට අමතරව ලංකාවේ තියෙනවා පුතේ සමෘද්ධි දීමනා කියලා ක්‍රමයක් ක්‍රියාත්මක වෙනවා. අඩු ආදායම් ලාභීන් ඉලක්ක කරගෙන සමෘද්ධි සහනාධාර දෙනවා. මෙන්න මේ විදිහට අර ආන්තීකරණයට ලක්වෙච්ච පිරිස සුරක්ෂිත කිරීමේ අරමුණින් රජයක් විසින් අනුගමනය කරන සමාජ ආරක්ෂණ වැඩසටහන් වලට කියනවා සමාජ ආරක්ෂණ ජාල කියලා. මේ සමාජ ආරක්ෂණ ජාල රටින් රටට වෙනස්. ආන්ගේ විවිධත්වයේ මත ආර්ථික පද්ධති වෙනස් වෙන්න පුළුවන්. දැන් මම ඔය කියලා දුන්නේ ශ්‍රී ලංකාවේ ක්‍රියාත්මක වන සමාජ ආරක්ෂණ ජාල. හැබැයි චීනයේ, ඉන්දියාවේ, ඇමරිකාවේ, ඕස්ට්‍රේලියාවේ එවැනි දෙයක් නෙමෙයි ක්‍රියාත්මක වෙන්නේ. දැන් මම එක උදාහරණයක් කිව්වොත් මම දන්න විදිහට ඕස්ට්‍රේලියාව කියන රටේ අවුරුදු 16න් පස්සේ සෑම ළමයෙකුටම රජයෙන් දීමනාවක් ලබා දෙනවා. අපේ රටේ එහෙම දෙන්න බෑ සල්ලිනේ. රජයෙන් අවුරුදු 16න් පස්සේ දරුවගේ අනාගතය සුරක්ෂිත කරන්න වියදම් කරනවා. අවුරුදු 16න් පස්සේ කියන්නේ ඔයා O level කරලා ඉවරුණාට පස්සේ වගේ. ඉතින් බලන්න මේ රටවල් වල සමාජ ආරක්ෂණ ජාල ක්‍රියාත්මක වෙන විදිහ අපිට වඩා පුළුල් සමහර විට. ඉතින් මේ රටේ සමාජ ආරක්ෂණ ජාලවල ස්වභාවය ක්‍රියල් දුන්නා. මේ විදිහට රටින් රටට සමාජ ආරක්ෂණ ජාලවල ස්වභාවය වෙනස් වෙන්න පුළුවන්. ඒ මත ආර්ථික පද්ධති විවිධත්වයක් පෙන්눔 කරන්න පුළුවන්. හරි. අපි එහෙනම් යමු පුතේ ඔයාගේ නිබන්ධනේ ඒකේ පස්වෙනි පිටුවේ බලා ගන්න 2 අංකයේ යටතේ සමාජ ආරක්ෂණ ජාලවල ස්වභාවය මත ආර්ථික පද්ධති වර්ග කිරීම කියලා තියෙනවානේ. අන්න එතන ලියන්න මෙහෙම අපි ලියමු. ආර්ථික වශයෙන් ආන්තීකරණයට ලක් වූ ජන කොටස් ආර්ථික වශයෙන් ආන්තීකරණයට ලක් වූ ජන කොටස් ඕනනම් නොසැලකීමට භාජනය වූ කියලා දාගන්න මට තේරෙන්නේ නැත්තම් ආන්තීකරණයට ලක් වූ ජන කොටස් වරහන් ඇතුලේ ලියන්න විශ්‍රාමිකයින් ආබාධිතයින් වැන්දබු හා අනාථ දරුවන්
වැන්දපු හා අනාථ දරුවන්, සේවා වියුක්තිකයින්, එහෙම නැත්නම් විරැකියාවෙන් පෙළෙන අය, රස්සා නැති අය, සේවා වියුක්තිකයින්. දැන් ඔයාලගේ භාෂාවෙන් කියන්නේ නිකමෝ කියලා කියන්නේ. නේද? යාලව ගණන් ගන්නෑ සමාජය තුල. කසාදයක්වත් කරගන්න කොල්ලෙකුට නම් කෙල්ලෙක් එහෙම දෙන්න ගෙවල් වලින් කැමති නෑ. නිකමෙක් කියලා. ඒකයි මං කියන්නේ කොල්ලොන්ට විශේෂයෙන් නිකමෝ වෙන්න ඉගෙන ගන්න එපා. ඉගෙන ගත්තා නම් ඔයා නිකමෙක් වෙන්නේ නේ. ඉගෙන ගත්තට පස්සේ ඔයාට මාර්ග ගොඩක් පෑදෙනවා. ඒ හරහා ඔයාගේ ආර්ථිකය තනිව ගොඩනගා ගන්න පුළුවන් වෙනවා. මතක තියාගන්න පුතේ, ඉගෙන ගත්තා නම් ආර්ථිකය තනියෙන් ගොඩනගා ගන්න පුළුවන්. පැහැදිලිද? දැන් මම බය නැතුව කියන්නේ මේ මගේ ඇත්ත. මම නම් මගේ ආර්ථික ක්‍රමය තනියෙන්ම හදාගත්ත කෙනෙක්. ගෙවල් දොරවල් යාන වාහන වතු පිටි ඔක්කොම තනියෙන් හදාගත්ත දෙයක් තියෙන. ඒ ඇවිල්ලා ඉගෙන ගත්ත නිසාම තමයි. ඉගෙන ගත්ත හින්දාම තමයි මේ වගේ දේවල් කරගන්න පුළුවන් උනේ. නැත්තම් නම් අමාරුයි ඉතින්. කොහොම හරි කරගයි, හැබැයි ලේසි නේ. ඒ හින්දා ඔළුව හදලා ඉන්න ඉස්සල්ලාම ඊට පස්සේ ඔයාට අනිත් දේවල් හදන එක සිම්පල් වැඩක් තියෙන. අඩු කාලයක් තුල අනිත් ඔක්කොම ළඟා කරගන්න පුළුවන්. හරි, අපි දාමු මෙතන ආන්තීකරණයට ලක් වූ ජන කොටස් වරහන් ඇතුලේ කීප දෙනෙක් තියලා වරහන වහලා සුරක්ෂිත කිරීමේ අරමුණින් ආණ්ඩුවක් විසින් අනුගමනය කරනු ලබන විවිධ ක්‍රියාමාර්ග සමාජ ආරක්ෂණ ජාල වේ. සමාජ ආරක්ෂණ ජාල වේ. එකී ආරක්ෂණ ජාලවල ස්වභාවය රටින් රටට වෙනස් වේ. එකී ආරක්ෂණ ජාලවල ස්වභාවය රටින් රටට වෙනස් වේ. එම විවිධත්වයේ මත පදනම්ව ආර්ථික පද්ධතිවල ස්වභාවයද වෙනස් වේ. දැන් උදාහරණ කියලා ලියන්න. දැන් ඕන උදාහරණ දීලා තියෙනවා. විශ්‍රාම වැටුප් ක්‍රමය, සමෘද්ධි දීමනා, වැන්දබු හා අනත්දරු අරමුදල් කියන එක. ඊළඟට යුද්ධයෙන් අවතැන් වූවන්ට නිවාස හා වෙනත් පහසුකම් සලසා දීම. ඒක පහුගිය රජයන් කරලා තියෙනවා. ඉතින් වර්තමානයේත් මේ සමාජ ආරක්ෂණ ජාල ක්‍රියාත්මක වෙනවා. ඒ වගේ ස්වභාවයේ කලින් කලට වෙනස් වෙන්න පුළුවන්. දැන් මේ කොරෝනා ව්‍යසනයත් එක්කලා සමාජ ආරක්ෂණ ජාලවල ස්වභාවය වෙනස් නේද? පවුලකට රුපියල් 5000ක දීමනා දෙන්න, ඒ වගේම විවිධ බඩු මලු හෝ පෝෂණ මලු ලබා දෙන්න නේද? ඒ විදිහට ආරක්ෂණ ජාල අලුතෙන් හඳුන්වා දෙනවා මේ විවිධ සිදුවීම් ඔස්සේ. හරි, අපි යන්න හදන්නේ පුතේ ඊළඟට මෙන්න මේ වගේ දෙයකට. ඔන්න දැන් මම කියන්න හදන දේ ගොඩාක් වටිනවා. ඒතර ඔයාලගෙන් ප්‍රශ්නයක් විභාගෙට ඇහුවොත් ආර්ථික පද්ධතිවල පවතින විවිධත්වයේ කෙරෙහි බලපාන සාධක මොනවද කියලා සාධක 5යි තියෙන්නේ. මොනවද ඒ සාධක 5? එකක්, රට සතු දේපළවල
හිමිකාරීත්වයේ ස්වභාවය වෙනස් වීම. දෙවෙනි එක මූලිකාර්ථික ප්‍රශ්න විසඳීම සඳහා යොදා ගන්නා තීරණ සම්බන්ධීකරණ යාන්ත්‍රණයේ ස්වභාවය වෙනස් වීම. තුන්වෙනි එක සානුබල පද්ධතියේ ස්වභාවය වෙනස් වීම. එතකොට ඔන්න ඔය කියන වෙනස්කම් මත ප්‍රධාන වශයෙන් ආර්ථික පද්ධති වර්ග කරනවා. ඊට අමතරව නව ප්‍රවණතා දෙකක් තියෙනවා. ඒ තමයි දේශපාලන දර්ශනය හා ආගමික දෘෂ්ටිවාදවල ස්වභාවය වෙනස් වීම. ඊළඟ එක තමයි සමාජ ආරක්ෂණ ජාලවල ස්වභාවය වෙනස් වීම. ඔන්න ඔය හේතු පහ කරුණාකරලා ලියන්න. මොකද ඔයා ගිහිල්ලා විභාගයේ පේපර් බැලුවොත් 2019 පේපර් එක අරන් බලන්න 2019 ওই ප්‍රශ්නේ අහලා තියෙනවා. එතනදී සමහර ගුරුවරු උගන්වලා තිබුණේ පළවෙනි ක්‍රම තුන විතරයි. ඒ කියන්නේ අර මුලින්ම කියලා දුන්න පදනම් තුන විතරයි ඉගෙනගෙන උගන්වලා තිබ්බ ළමයිට අපි පේපර් මාකින් මීටින් එකට ගිහපුවාම මහාචාර්ය දැනියටපත්තු තමයි පේපර් එක හදන්නේ වාලගේ. එයා ඔක්කොම ලංකාවෙම ඉස්කෝලේ ගුරුවරු කැඳවනවා ආර්ථික විද්‍යාව උගන්වන්න. ගිය අවුරුද්දේ තිබ්බේ දේවි බාලිකා ඉස්කෝලේ තමයි රැස්වීම තිබ්බේ. දැන් මේ අවුරුද්දේ තිබ්බේ නෑ කොරෝනා හින්දා. අපි ගියා මමත් ගියා මෙහි ගොඩක් අය ගියා ඒ ඉස්කෝල ගුරුවරු හැමෝම වගේ යනවා. ආර්ථික විද්‍යා දේශනයේදී ළමයි සාකච්ඡා කරනවා මහාචාර්යවරයා ගුරුවරුත් එක්ක කොහොමද අපි මාකින් එක හදන්නේ කියන එක සම්බන්ධයෙන්. ඒ කියන්නේ උසස් පෙළ විභාගය ඉවර වුණාම තමයි මේ පේපර් මාකින් මීටින් එක තියන්නේ. ඊට පස්සේ ගුරුවරුන්ගෙන් ඒ උත්තර සංශෝධන ඉල්ලනවා මහාචාර්යවරයා. ඒ වෙලාවේ වෙනස් කරනවා. අය මේ ජනාධිපතිගෙන් අහන්නේ ඒ වගේ දේවල්. මහාචාර්යවරයා තමයි අවසාන තීන්දුව දෙන්නේ. ඒ වෙලාවේ මට මතකයි මෙන්න මෙහෙම සිද්ධියක් වුණා. මොකද්ද? ඔය කියන ප්‍රශ්නේ අහලා තිබ්බ 2019 විභාගේ. ඒ කියන්නේ ආර්ථික පද්ධති වර්ගීකරණය කරන ප්‍රධාන පදනම් මොනවාද කියලා අහලා තිබ්බා. එතනදී බොහොමයක් ගුරුවරු ළමයිට උගන්වලා තිබ්බේ පළවෙනි පදනම් තුන නිසා. මාකින් එකේ ඇතුළත් කරලා තිබ්බ උත්තරේ පදනම් පහම. ඇත්තට මම නම් ඇත්තටම උගන්වුවා. අපිට දේශනයක් දුන්නා මහාචාර්ය දැනියටපත්තු සර් විභාගෙට කලින්. ඒ දේශනයට අපි සම්බන්ධ වෙලා ඒ අය කියලා දීපුවා ළමයිට ඇවිල්ලා අපි කියලා දුන්නා ඇත්තටම. නමුත් සමහර ගුරුවරු ඒකට සම්බන්ධ වුණෙත් නැහැ. දැන් ඒ හින්දා ඒ දැනුම ගන්න විදිහක් තිබෙත් නැහැ. විශේෂයෙන් ටියුෂන් විතරක් කරන ගුරුවරුන්ට ඒ සම්මන්ත්‍රණ වලට සම්බන්ධ වෙන්න විදියකුත් නැහැ. ඊට පස්සේ මොකද වුනේ? සමහර ගුරුවරු පාසල් ගුරුවරු උගන්වලත් නැහැ. අප්ඩේට් වෙලා නැහැ. ඒ පාර ගුරුවරු ඉල්ලීමක් කරා මහාචාර්යවරයාගෙන් මෙන්න මෙහෙමයි මේ කරුණු තුන විතරයි ළමයිට කියලා දීලා තියෙන්නේ. ඒ හින්දා මේ අවුරුද්දට ලකුණු දෙන්න කියලා. පස්සේ අතපත්තු සර් ලකුණු දුන්නා. ඒ අවුරුද්දට විතරක්. හැබැයි යා ප්‍රසිද්ධ ප්‍රකාශයක් කළා ඊළඟ අවුරුද්දේ කියන්නේ 2020 ඉඳලා මේ ප්‍රශ්නේ අහපු තැන උත්තර පහම තිබ්බේ නැත්නම් ලකුණු දෙන්නේ නැහැ කියලා. මට කියන්න ඕනකම තියෙන්නේ ඔයාගේ අවුරුද්දේ අහපුවේ ප්‍රශ්නේ ඇහුවොත් ඔයා කරුණු තුනක් ලියලා හරියන්නේ නිසකවම අර කාරණා පහම ලියන්න ඕන. එහෙම ලිව්වේ නැත්නම් ඔයාගේ විභාගෙදී නම් ආයේ මහාචාර්යවරයා සමාවක් දෙන එකක් නැහැ. ගොඩාක් දුරට ආයේ දැනියටපත්තු සර් පේපර් එක හදන එකක් නැහැ. මං හිතන්නේ එයා විශ්‍රාම ගියා. එයා වයස අවුරුදු 70වත් පහු වෙලා ඉන්නේ. ඒ හින්දා අර මේ විශේෂ ඉල්ලීමක් මත තමයි හිටියේ. නමුත් සමහර දරුවෝ මගෙන් මැසේජස් දාලා අහලා තිබ්බා කාගේ පොත් අපි ගන්න ඕනේ කියලා. පුතේ මේ මහාචාර්ය දැනියටපත්තු ලියපු පොත් දෙකක් තමයි ඔයාට ගොඩාක්ම සුදුසු උසස් පෙළට. ඒකේ නියමටම නව විෂය නිර්දේශයට අනුව සියලු කාරණා ඇතුළත් කරලා නෝට් එකක් විදිහට ඔයාගේ පොත සකස් කරලා තියෙනවා. හැබැයි මේ පොත් දෙකම ගණන් ඉතාම අත්මිලාදික පොත් දෙකක් මං හිතන්නේ 1450ක් වෙනවා එක පොතක්. ආර්ථික විද්‍යා ප්‍රවේශයේ 1 හා 2. හැබැයි කලිනුත් එයාම ලියපු ආර්ථික විද්‍යා ප්‍රවේශයේ 1 හා 2 කියලා පොත් දෙකක් තිබ්බා. ඒ දෙක ගන්න එපා. ඔයා ගන්න කලින් ගිහිල්ලා බලන්න පොත් නැත්නම් බුක් ෂොප් එකකට ගිහිල්ලා ආර්ථික විද්‍යා ප්‍රවේශය 1 හා 2 2017 සිට
ක්‍රියාත්මක වන විෂය නිර්දේශයට අනුව කියලා පොත් දෙකක් ලියලා ඇති. ඒ දෙක ගන්න අනිත් එකව ගන්න එපා. ඒවත් තියෙනවා ඒකයි මං කියන්නේ. පැහැදිලිද? එතකොට බොරුවට සල්ලි වියදම් කරලා එන්න වෙන්නේ. මට මතක හැටියට එක පොතක් තියෙනවා දෙවෙනි පොත දම්පාට වගේ කවරයක්. පළවෙනි පොතේ තියෙන්නේ තද නිල් ලා නිල් කවරයක් තියෙන. ඒ හින්දා හරියට බලලා මේ පොත් දෙක ගන්න. එහෙම නැතුව ගන්න එපා. හැබැයි ඉතින් ඒවා නොගත්තා කියලා ගැටලුවකුත් නැහැ. මොකද මම මේ පොත් හැම එකක්ම අරන් තියෙන හින්දා ඔයාලගේ සටහන් දෙනකොට මම මේ පොත්වල සටහන් බලලා ඔක්කොම පේපර් බලලා ඒවයින් තමයි ඔයාලගේ නෝට් එක හදලා තියෙන්නේ. ඒ හින්දා හැම දෙයක්ම අන්තර්ගත කරලා තමයි දෙන්නේ. ඉතින් ගන්න ඕනම ළමයි ඉන්නවනම් ගත්තාය කියලා වරදක් නැහැ. වෙන පොත් ගන්න එපා. වෙන කාගේවත් පොත් ගන්න එපා. වැඩක් නැහැ. දැන් ඊදායරත්න සර් මහාචාර්යවරයෙක් එයාලත් පොත් ලියලා තිනවා. ඒවා විෂය නිර්දේශයත් එක්ක පොඩි පොඩි පරස්පර විරෝධී බවක් තියෙනවා. ඉතින් ඒව ගත්තාම ඔයාලයි අපි ඔක්කොම මඤ්ඤම් වෙනවා. මොකද ඒ පොත් කියවලා ඇවිල්ලා ඔයා මාත් එක්ක තර්ක කරන්න ආපුවම මට මල පනිනවා ඇයි ඒව කියවුවේ කියලා. ඒ නිසා හරි දේ ගන්න පුතේ විභාගයට අවශ්‍ය දේ මහාචාර්ය අතපත්තු සර් ලියපු එක තමයි හොඳ. ගන්නේ නැත්තම් නොගෙඩි ඉන්න. ඊට අමතරව අර සංගරා තිනවා විදුදේ සංගරාව වගේ එකක්. ඒ වගේ හොඳටම කරනවා. දැන් විදුදේ සංගරාව එහෙම මගේ යාළුවෙක් කරන්නේ. මාත් එක්ක අපි එකට හොස්ටල් හිටපු එක්කෙනෙක් ප්‍රසන්න වෑදන්න කියන එකනා. අද කෝටිපතියෙක්. ඒ සංගරාව හැමෝම වගේ ගන්නවා. මමත් ඒ සංගරාව ගන්නවා. ඒකේ හොඳ ලිපි පෙළක් යනවා. ඔය ජපුරේ කැම්පස් එකේ ඔය නන්දසිරි කීම්බියේ හිටි වගේ මේ හොඳ කතිකාචාර්යවරු මහාචාර්යවරු ලියන පොතක්. ඒක සංග්‍රාවේ සංග්‍රාව ගත්තට ප්‍රශ්නයක් නෑ. හරි. ඔන්නේ මං ඔය අහපු ළමයිට කිව්වේ. හරි දැන් අපේ පාඩමට අහපව් යමු. පුතේ දැන් මේ ආර්ථික පද්ධති වර්ගීකරණය කරන ප්‍රධාන පදනම් 5ක් ඔන්න මං කියලා දුන්නා. ඒ පදනම් 5 යටතේ ආර්ථික පද්ධති වර්ග කරන්නේ කොහොමද කියලා දැන් ඔයා දන්නවා. මං අහපව් ටිකක් පොඩ්ඩක් සාරාංශ කළොත් ඔයා මං හිතන්නේ කැමති වෙයි ඒකට. ආර්ථික පද්ධති වර්ගීකරණ ආකාරය අපි බලමු පොඩි ප්‍රසන්ටේෂන් එකකින්. දැන් ඔයා මුලින්ම ඉගෙන ගත්ත පුතේ මේ මූලික ආර්ථික ප්‍රශ්න සහ ආර්ථික පද්ධති කියන මාතෘකාව තමයි මේ දක්වා අපි සාකච්ඡා කරමින් ආවේ. එතනදී ඔයා තේරුම් ගත්ත මේ මූලික ආර්ථික ප්‍රශ්න තුනක් තියෙනවා. කුමක් නිෂ්පාදනය කළ යුතුද? ඒක කුමක් කොපමණ නිෂ්පාදනය කළ යුතුද? කෙසේ නිපදවිය යුතුද? කා සඳහා නිෂ්පාදනය කළ යුතුද කියන එක තමයි ප්‍රශ්න තුන. ඊළඟට අපි ඉගෙන ගත්තා මේ කුමක් නිෂ්පාදනය කළ යුතුද කියන ප්‍රශ්නේ අර්ථය. ඔයාලට මතක ඇති ඒකෙදි කියලා දුන්නේ ආර්ථිකයේ හිඟ සම්පත් විවිධ භාණ්ඩ හා සේවා නිෂ්පාදන අංශ අතර බෙදා වෙන් කරනු ලබන්නේ කෙසේද යන්න තීරණය කිරීම. ඔයාලට අවශ්‍ය නම් මේවා ස්ක්‍රීන් ෂොට් එකක් ගහගන්න පුළුවන් ඔයාට ෆොටෝ එකක්. තීරණය කිරීමයි. සම්පත් හිඟවීම හා ඒවායේ විකල්ප භාවිත පැවතීම නිසා මෙම ප්‍රශ්නය පැන නගී. මේ සම්පත් බෙදා වෙන් කිරීමේ ප්‍රශ්නය ලෙසද හඳුන්වයි. බලන්න. කුමක් කොපමණ නිපදනවාද කියන ප්‍රශ්නයටම තමයි පුතේ කියන්නේ සම්පත් බෙදා වෙන් කිරීම පිළිබඳ ප්‍රශ්නය කියලා අපි ඒක ඉගෙන ගත්තා. ඊළඟට අපි යනවා ඒ නිරූපණය කිරීම අපි ඉගෙන ගන්නවා නිෂ්පාදන හැකියාව වක්‍රය කියලා දුන්නට පස්සේ ඊළඟට ඔන්න කෙසේ නිපදවිය යුතුද? අපි දන්නවා භාණ්ඩ හා සේවා නිෂ්පාදනය කිරීමට කවර සම්පත් භාවිතා කළ යුතුද? එහෙම නැත්නම් කවර ශිල්ප ක්‍රමය අනුගමනය කළ යුතුද? යන ප්‍රශ්නේ තීරණය කිරීමයි. භාණ්ඩ හා සේවා නිෂ්පාදනය සඳහා හිඟ සම්පත් කවර අනුපාතයකට මිශ්‍ර කළ යුතුද යන්න තීරණය කිරීමයි. මේකටම තමයි කියන්නේ නිෂ්පාදනය පිළිබඳ ප්‍රශ්නේ. ඔයා දන්නවා මෙතනදී විශේෂ අවධානය යොමු කරන්නේ ශ්‍රමය හා ප්‍රාග්ධනය කියන සම්පත් මිශ්‍ර කළ යුතු අනුපාතය මොකක්ද කියන එක. ඔයා දන්නවා වැඩිපුර ශ්‍රමය භාවිතා කරනවා නම් එවැනි නිෂ්පාදන ශිල්ප ක්‍රමයකට අපි කියනවා ශ්‍රම සූක්ෂම ශිල්ප ක්‍රමය කියලා. ප්‍රාග්ධනය වැඩිපුර භාවිතා කරනවා නම් ඒකට කියනවා ප්‍රාග්ධන සූක්ෂම ශිල්ප ක්‍රමය කියලා. නේද? හරි. දැන් ඊළඟට අවසාන ප්‍රශ්නයෙන් කියලා දුන්නා මේ කා සඳහා නිපදවිය යුතුද?
මේකට අපි කිව්වා ආදායම් බෙදියාම් පිළිබඳ ප්‍රශ්නය කියලාත් කිව්වා. ඒ කියන්නේ අපි නිෂ්පාදිත භාණ්ඩ හා සේවා බෙදා හරින ලබන්නේ කා හතරේද? කාටද බෙදලා දෙන්නේ කියන ප්‍රශ්නේ. මේ කියනවා ආර්ථිකයක සමස්ත නිමවුම හෙවත් ආදායම එරට කුටුම්බ අතර බෙදී යන්නේ කෙසේද යන්න තීරණය කිරීමේ ප්‍රශ්නයයි. මේකට කියනවා ආදායම් බෙදියාම් පිළිබඳ ප්‍රශ්නය කියලා. මොකද රටක නිෂ්පාදන බෙදා හැරීම තීරණය වෙන්නේ පුජ්‍යලින්ගේ ආදායම මත. ආදායම මත තමයි ක්‍රය ශක්තිය තීරණය වෙන්නේ. ක්‍රය ශක්තියට අනුව තමයි ඉල්ලන ප්‍රමාණය තීරණය වෙන්නේ. ඒ ඉල්ලන ප්‍රමාණය තමයි සැපයීම කරන්නේ ආර්ථිකයක් තුල. හරි. ඊළඟට අපි ගියා ආර්ථික පද්ධති කියන්නේ මොකක්ද කියලා ඉගෙන ගන්න. මේවා අවශ්‍ය නම් ඔයාට ෆොටෝ ගහ ගන්න පුළුවන්. මම ආයෙ මතක් කරන්නේ. ගොඩක් වටිනවා එතකොට. ඔයාගේ නෝට් එකයි මේකයි දෙකම තියාගත්ත හැකි. ආර්ථික පද්ධතියක් කොහොමද අපි නිර්වචනය කරන්නේ බලන්න. සෑම සමාජයකටම පොදු වූ මූලික ආර්ථික ප්‍රශ්න විසඳා ගැනීමට එම සමාජයේ මිනිසුන් විසින් නිර්මාණය කරගෙන ඇති සමාජීය හා ආයතනික වැඩපිළිවෙලට කියනවා ආර්ථික පද්ධතියක් කියලා. බලන්න මේ මූලික ආර්ථික ප්‍රශ්න විසඳා ගන්න ගොඩනගාගත්ත සමාජීය හා ආයතනික වැඩපිළිවෙල. ඊළඟට අපි ඉගෙන ගත්ත මේ ආර්ථික පද්ධතියක කාර්යයන් තුනක් තියෙනවා කියලා. මොනවද? කවර භාණ්ඩ කොතරම් ප්‍රමාණ වලින් නිපදවිය යුතුද යන්න තීරණය කිරීම. භාණ්ඩ නිෂ්පාදනය කළ යුත්තේ කෙසේද යන්න තීරණය කිරීම. කා සඳහා භාණ්ඩ නිෂ්පාදනය කරනු ලබන්නේද යන්න තීරණය කිරීම. අර මූලික ආර්ථික ප්‍රශ්න තුන විසඳන ආකාරය තමයි ආර්ථික පද්ධතියක කාර්ය වෙන්නේ. ඊළඟට කියලා දුන්නා ඔයාට මේ ආර්ථික පද්ධතියකට අයත් ආයතනික ලක්ෂණ. එහෙම නැත්නම් ආර්ථික පද්ධතියක තියෙන පොදු ගුණාංග කීපයක්. කුටුම්බ, ආණ්ඩුව, ව්‍යාපාරික අංශය, කම්කරු සංවිධාන, රාජ්‍ය නොවන සංවිධාන, වෙළඳ පොළවල්, සානුබල, නෛතික ව්‍යුහය, සිරිත් විරිත් සම්ප්‍රදායන් හා සංස්කෘතිය. මේ හැම දෙයක්ම මම වෙන වෙනම ඔයාට කියලා දුන්නා. ඊළඟට මෙන්න ආර්ථික පද්ධති අතර විවිධත්වයට බලපාන සාධක. පුතේ මෙතන නම් දීලා තියෙන ප්‍රධාන සාධක 3 විතරයි. sorry මේ නමුත් මේ ප්‍රධාන සාධක 3 විතරක් ලියන්න එපා. මම ඔයාට පැහැදිලිව කියලා දුන්නා. අර සාධක පහම ලියන්න ඕන පුතේ. ඒ පහ තමයි අපි දැන් අවසන් කරලා තියෙන්නේ. ඊළඟට ප්‍රායෝගිකව හඳුනාගත හැකි ආර්ථික පද්ධති මොනවාද කියන එක 4ක් තියෙනවා. ඇත්තටම අපි මෙතෙන් සිට සාකච්ඡා කරන්න යන්නේ අන්නේ මාතෘකාව සම්බන්ධයෙන්. ඒ කියන්නේ අපි ආර්ථික පද්ධතිවල විවිධත්වයේ යටතේ විවිධ පදනම් යටතේ අපි ආර්ථික පද්ධති වර්ග කළාට සමස්තයක් විදිහට ගත්තාම ලෝකයේ තියෙන ඕනම ආර්ථිකයක් ප්‍රධාන ආර්ථික පද්ධති 4න් එකකට වැටෙනවා. ඒ කියන්නේ අපි ප්‍රධාන වශයෙන් ආර්ථික පද්ධති වර්ග කරනවා කොටස් 4කට. ඒ 4 යටතේ තමයි ලෝකයේ තියෙන ඕනම ආර්ථික ක්‍රමයක් වැටෙන්නේ. ඒ 4 මොනවද කියන එකයි ඒ වගේ ලක්ෂණ ඒ ටික තමයි අද ඉඳලා මේ ඉගෙන ගන්න උත්සාහ කරන්නේ. පැහැදිලිද? එතනින් ප්‍රධාන වශයෙන් අපි ඉගෙන ගන්නවා පුතේ ඔයාගේ ටියුට් එක බැලුවොත් මෙන්න මේ 4 ගැන. සාම්ප්‍රදායික ආර්ථික පද්ධති, වෙළඳපොළ ආර්ථික පද්ධතිය, සැලසුම් ආර්ථික පද්ධතිය, මිශ්‍ර ආර්ථික පද්ධතිය. තේරුණාද කියන එක? ඔන්න ඔය ආර්ථික පද්ධති 4 අතරිනුත් වැඩිම ප්‍රමාණයක් ප්‍රශ්න අහන්නේ විභාගෙට වෙළඳපොළ ආර්ථික පද්ධතිය හා සැලසුම් ක්‍රමය නැත්නම් විධාන ආර්ථික ක්‍රමයෙන් තමයි වැඩිම ප්‍රමාණයක් ප්‍රශ්න අහලා තියෙන්නේ. හැබැයි එහෙමයි කියලා අනිත් කොටස් අපිට සාකච්ඡා නොකර ඉන්න බෑ. බහුවර්ණ පේපර් එකක් තුල හෝ ඒ කොටස් වලිනුත් ඔයාට ප්‍රශ්නයක් දෙකක් ඇහෙන්න පුළුවන්.
ඒ නිසා අපි මේ හැම එකක්ම ඉගෙන ගන්න ඕන. හරි ඉස්සල්ලාම සාකච්ඡා කරලා ඉමු. කවුරුත් මොනවත් ලියන්න එපා. මම මේ කියලා දෙන දේ අහගෙන ඉන්න මයි පුතාලා. පුතේ අපි ඉස්සල්ලාම යන්නේ මෙතන මේ සාම්ප්‍රදායික ආර්ථික ක්‍රමය ඉගෙන ගන්න. මේක පොඩි මාතෘකාවක්. සාම්ප්‍රදායික ආර්ථික පද්ධති. ඊට කලින් විශේෂ දැනුම් දීමක් කරන්න ඕනේ. හෙට දවසේ ඔයාට නිවාඩුවක් හම්බෙනවා. හෙට පෝය හින්දා පන්ති කෙරෙන්නේ නැහැ. හෙට මටත් පොඩි දානමය වැඩසටහනකට සම්බන්ධ වෙන්න තියෙන හින්දා හෙට පන්ති නිවාඩුවක් දෙනවා. ඒ නිසා ඔයාලත් නිවාඩුවක් ගන්න. හරි. ඊළඟ දවස් කීපය තුල අපි සුපුරුදු පරිදි පන්ති කරගෙන යනවා. හෙට දවසේ මගේ කිසිදු පන්තියක් මං කරන්නේ නැහැ. හරි. ඒක මං දැනුවත් කිරීම කළේ නැත්නම් ඔයාට වෙන වැඩක් දාගන්නත් නැති හින්දා. හරි. රයිට්. ඒ වගේම තව දෙයක් ඔයාලගේ පන්ති ඉන්න පුළුවන්. දැන් මම ඊයේත් ලින්ක් එකක් දාන්න දැක්කා. දකින්න ඇති දැම්මා මම. පුතේ අර මේ මුල ඉඳලා අපි කණ්ඩායමක් තව කණ්ඩායමක් පටන් ගත්ත ඇත්තටම. ඒකෙත් ළමයි 30 40ක් රෙජිස්ටර් වෙලා ඉන්නවා. ඒ අයත් එක්ක අපි පොඩි කණ්ඩායමක් පටන් ගත්තා මේ මුල සිට කරන පන්තියක් එතනත් යනවා. ඒකේ පන්ති තියෙන්නේ මගේ ආර්ථික විද්‍යා පන්ති නම් තියෙන්නේ බදාදා 1-3 ටයිම් එකයි ඉරිදා 1-3 ටයිම් එකයි තමයි දැනට දාලා තියෙන්නේ. ඉතින් ඒ ටයිම් එකේදී ඔයාට අවශ්‍ය නම් ඔයාගේ මුදල් අය කිරීමක් නැහැ. ඔයාට කැමති නම් මේ පන්ති වලට සම්බන්ධ වෙන්න පුළුවන්. මුල කොටස් මගහැරිච්ච දරුවෝ ඉන්නවා. එහෙම නැතුව පිළිවෙලකට පන්ති අල්ලගෙන ආව නම් ඔයාට ඒවට සම්බන්ධ වෙන්න ඕනේ නැහැ. මම මේ පන්ති තියෙන වෙලාවේ හැම වෙලේම ඒකේ Zoom එකේ link එක ඔයාලගේ පන්තියට දානවා ඇත්තටම. ඔයාලගේ මේ group එකටත් දානවා. ඒකට කැමති කෙනෙක් ඉන්නවා නම් ඒ වෙලාවට ඔයා නිදහස් නම් පන්තියට සම්බන්ධ වුණා කියලා මගේ අවුලක් නැහැ. ඒක කිව්වේ මම අර උනන්දුව තියෙන ළමයිට විශේෂයෙන් දැන් සමහර අයට එහෙම මගහැරිච්ච කොටස් ආවරණය කරගන්න අවශ්‍යතාවයක් තියෙන නිසා. හරි. එහෙනම් අපි යමු පුතේ පළවෙනි මාතෘකාව. මම පුතාලාට මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් අහන්න පුළුවන්. මම විනාඩි 2-3ක් දෙන්න ඔයාලට ඕන දෙයක් කතා කරන්න පුළුවන් මාත් එක්ක. මම පන්තියේදී නම් ඔයාලා සමහරට පන්තියේදී ප්‍රශ්න අහනවා වෙන්න පුළුවන් නේද? මම ළඟට ගිහපුවාම කතා කරනවා වෙන්න පුළුවන්. දැනට ඔයාව මට පේන්නේ නැති හින්දා නේ. ඔයා මට මොනවත් කියන්නෙත් නැහැ. සමහරු නම් ප්‍රශ්න අහපුවාම උත්තර දෙනවා. සමහර අය මුල ඉඳලම නිහඬ ප්‍රතිපත්තියක් තමයි අනුගමනය කරන්නේ. නේ ඒක එක්කනාගේ හැටි ඒකේ ප්‍රශ්නයක් නැහැ. නමුත් මම කැමති ඔයාට එහෙම ගැටලු තියෙනවා නම් පුතේ දැන් කියන්න. ඒකට ඔයාට අවස්ථාවක් මේ තියෙන්නේ. මොකද කියන්නේ? හරි ඒ වගේ මම කැමති ඔයා මෙහෙම කියනවා. දැන් ඔයාලට ඇත්තටම පුතේ කවුරු හරි කතා කරනවා මාත් එක්ක දැන් මේ කරගෙන යන විදිය පුතාලට තේරෙනවද කියන්න බලන්න. මොකද කියන්නේ? ඔව් සර් තේරෙනවා. තේරෙනව නේද? ගැටලුවක් නැහැ මේ සිග්නල් ප්‍රශ්න හැරෙන්න අපි දැන් මම ගොඩාක් දුරට හිමීට මේ කරන්නේ. දැන් සාමාන්‍ය පන්ති කාමරයක උගන්වනවටත් වඩා මම ඊටාම හිමීට උගන්වන්න උත්සාහ කරනවා. මොකද මේ ඔන්ලයින් ක්‍රමේදී ළමයිට නොතේරුනොත් ඒක ප්‍රශ්නයක් වෙන නිසා. වේගය ගොඩාක් අඩු කළා දැන් අර දවස් 2ක් දාලා තියෙන්නේ. දැන් සාමාන්‍ය තීරි පන්තියක් අපි එහෙම කරන්නේ නැහැ. ඔන්ලයින් පන්තිවල දවස් 2ක් දාගෙන මේ කරන්නේ ඒ අපහසුතාවයත් එක්කලා ඒක මේ මැඩගෙන හිමීට පන්ති කරන්න ඕන නිසා. වෙන මොනවද ඔයාලට කරන්න තියෙන යෝජනා එහෙම තේරෙනවා කියලා කියනවා ගොඩක් අය. හොඳයි. මැසේජස් දානවා. ඔයාලට මොනවද තියෙන යෝජනා මගෙන් මෙන්න මෙහෙම කළොත් හොඳයි සර් කියලා මොනවද ඔයාලට කියන්න තියෙන්නේ? කතා කරන්න. දැන් ඔයාලා එහෙම අපිත් එක්ක කතා කරපුවහම අපි දිරිමත් වෙනවා. ඔයාලා අපි තේරෙනවද නැද්ද කියන එක මත නේද වැඩසටහනේ පේපර් දාන්න කියලා කියනවා. අන්න හොඳ යෝජනාවක්. අන්න එහෙම කරන්න කියන්නේ. එතකොට මට දාන්න දැන් ඉදිරිය දැන් චුට්ටක් අපි උගන්වලා තියෙන හින්දා මට පේපර් එහෙම දාන්න පුළුවන් මේ සතියේ ඉඳලා. මොකද අපි පළවෙනි පාඩමේ දෙවෙනි ඒකකයටත් ඇවිල්ලා තියෙන නිසා
දැන් ලබන සතියේ ඉඳලා මම ඔයාලගේ WhatsApp group එකට paper දානවා ලියන්න. ඒ ලියපු paper අපි මේ පන්ති තුල සාකච්ඡා කරමු. පන්ති දෙකක් යන හින්දා. ඒ වගේම මම ලබන සතියේ ඉඳලා ආයෙත් පටන් ගන්නම් Telegram group එකටත් ප්‍රශ්න දාන්න. මම දැම්මේ නැත්te ඇත්තටම දැන් අර ප්‍රශ්න එකම දේ දාලා වැඩක් නැති හින්දා. දැන් අලුතෙන් අපි උගන්ලා තියෙන හින්දා අපිට දැන් ප්‍රශ්න ටිකක් දාන්න පුළුවන්. වෙන මොනවද ඔයාලට කියන්න තියෙන්නේ? පාඩම කරලා දවස් දෙකකින් විතර වීඩියෝ එක දාන්න පුළුවන් කියලා. ඔව් මම උත්සාහ කරනම් දවස් දෙකකින් දාන්න. මොකද ඔයාලා දැන් මම මේකත් වීඩියෝ කරන මේ වීඩියෝ එක අමුවේ මෙහෙමම දාන්න බෑ. හේතුව එහෙම දැම්මොත් එහෙම ඒකේ තියෙන GB ගාන වැඩි හින්දා ඔයාලට ෆයිල් එක ඕපන් කරගන්නත් බෑ. ඒකේ හින්දා තමයි YouTube channel එකකට මම අප්ලෝඩ් කරලා දාන්නේ. ඒකේ වෙනම software එකකට දාලා පුතා මේකේ තියෙන බර අඩු කරලා තමයි channel එකට මම අප්ලෝඩ් කරලා ඔයාට link එක දීලා තියෙන්නේ. ඉතින් ඒකට සැලකිය යුතු කාලයක් යනවා. මොකද මේ අනිත් පන්ති 3ක් ඒ කියන්නේ 2021 22 23 කියන පන්ති 3ේම වීඩියෝස් ඒ විදිහට දාන්න ඕන. සතියකට සැරයක් ඒ පන්ති 3ේම ලෙසන් එකතු වෙනවා. ඉතින් ඒ හින්දා තමයි දැන් ඔයාලට මම ඔය කරපු ගමන් දාලා තිනවා. දැන් මේ දක්වා කරපුවා ඇත්තටම දැම්මා. දැන් මම ඊයේද කොහෙදොත් එකක් දැම්මා. ඉතින් එහෙම පිළිවෙලකට දාන්නම් ඒක හදාගෙන යමු. අර ටිකක් එක දවසින් හදලා දාගන්න එක පිළිබඳ ප්‍රශ්නයක් තියෙනවා. අපි බලමු මම උත්සාහ කරන්න උපරිමේ. අන්න ඒ වගේ දේවල් මට කියන්න. ඒව හොඳ යෝජනා. හරි? වෙන මොනවද ඔයාලට කතා කරන්න තියෙන්නේ? මේ ඔයාට අවස්ථාවක් දීලා තියෙනවා. අපි හැමදාම කතා කරන්නේ නේද? ඒ වගේම තමයි ඔයාගේ යාළුවන්ට දැනුවත් කිරීම කරයි කියලා මම බලාපොරොත්තු වෙනවා. අන්තිමේ YouTube එකේ වීඩියෝස් බලපුවාම ඔයාලා subscribe කරන්න, ඒ වගේම ඒවට like දාන්න, ඒවා කරන්න. ඒක මට ගොඩක් වටිනවා ඉදිරියේදී. මම ওই channel එකේ දැන් subscribe ගාන වැඩි වුණාම තව හැමදාම දාන වීඩියෝස් ඔයාලට අනිවාර්යයෙන්ම ඒක ඔයාලගේ පෙන්නනවා. එතකොට ඔයාලට ඒවා බලා ගන්න පුළුවන් අහපව් නේද? ඒ නිසා අනිත් එක යාළුවෝ ඉන්නවනම් පන්තියට හඳුන්වා දෙන්න අලුතෙන් අලුත් ගෲප් එකක් පටන් ගත්තා කියලා ඒ අය දැනුවත් කරන්න. මොකද ප්‍රචාරණ ක්‍රම ගොඩාක් දරුණුවට කරන්න පුළුවන් කාලයක් නෙමෙයි. අපිට Facebook කරහා මේ WhatsApp group කරහා එහෙම යන්න ඕනේ sannivedanayak විතරයි යන්න වෙලා තියෙන්නේ. poster cut out භාවිතා කරන්න බෑ. ඒ නිසා මම බලාපොරොත්තු වෙනවා ඉගෙන ගන්න ඔයාලා තමයි අපිව ළමයිට අතරට ගෙනියන්නේ. ඉතින් අපි මෙච්චර කාලයක් අපේ බැච් වල ඉගෙන ගත්ත ළමයි විශ්වවිද්‍යාලෙ ගිහපු ළමයි ඒ හැමෝම තමයි අපිව හැමදාම ඉදිරියට අරගෙන යන්නේ. ඒ නිසා ඔයාලත් ඒ වගේ කණ්ඩායමක් කියලා හිතනවා. අපි කැමතිවත් එක්ක කතා බහ කරලා යාළු වෙලා එහෙම ඉන්න නේ. එතකොට ඔයාට පුළුවන් අපෙන් ගැටලුවක් අහන්න නේද? ඒවට උත්තරයක් බලාපොරොත්තු වෙන දේවල් හදාගෙන යන්න. එතකොට ඔයාට පහසුවෙන් ගමනක් යන්න පුළුවන්. එහෙනම් ඔයා එක පැත්තක ගිහිල්ලා මම තව පැත්තක යනකොට පුතේ අපි දෙන්න මැච් වෙන්නේ නැහැ සමහර විට. එතකොට මගේ වැඩේ මං කරනවා. ඔයා ඔයාගේ වැඩේ කරන්නේ නැහැ. එක්ක ඔයා වැඩේ කරනවා එක්ක මම වැඩේ කරන්නේ නැත්තම් අපි දෙන්න අසාර්ථකයි. දෙන්නම එකම ට්‍රැක් එකේ යන්න ඕන. ඒ නිසා ඔයාලා අපිත් එක්ක සම්බන්ධ වෙලා නේද? එහෙම ගැටලුවක් නැහැ. ගැටලු අහන්න, දන්නේ නැති දේවල් අපිත් එක්ක කතා කරන්න. ඒක තියාගන්න එහෙම මේ කනෙක්ෂන් එක. ඒක වටිනවා ඔයාට. හරි එහෙනම් අපි යමු පුතේ. දැන් ඇති. මම ඔය දුන්නේ ඔයාට හැමදාම දෙන්නේ නැති හින්දා chance එකක්. ඔයාලගේ අදහස් යෝජනා චෝදනා අපිට වටිනවා ඒකයි. හරි. පුතේ අපි දැන් සාකච්ඡා කරගෙන ආපු පරිදි ලෝකයේ තියෙන ආර්ථික පද්ධති හැම එකම අරමුණු වෙන්නේ ආර්ථික ප්‍රශ්න විසඳන එක වුණාට අර විවිධ පදනම් යටතේ අපි ආර්ථික පද්ධති වර්ගීකරණයක් කරන්න ඉගෙන ගත්තා. දැන් ওই වර්ගීකරණයන් සියල්ල සලකලා ලෝකයේ තියෙන ආර්ථික පද්ධති ප්‍රධාන කොටස් 4කට වෙන් කරනවා. ඒ තමයි සාම්ප්‍රදායික ක්‍රමය, වෙළඳපොළ ආර්ථිකය, සැලසුම් ආර්ථිකය සහ මිශ්‍ර ආර්ථිකය. එතනින් මම තෝරගත්තේ අද දවසේ මුලින්ම සාම්ප්‍රදායික ආර්ථික පද්ධතිය ගැන ටිකක් කතා කරන්න. ඒ ඉස්සල්ලාම කියන්න ඕනේ මෙහෙම කතාවක්. පුතේ මේ සාම්ප්‍රදායික ආර්ථික පද්ධතිය කියන එක
එතරම් ප්‍රචලිත ක්‍රමයක් නැත්නම් වර්තමාන සමාජය තුළ එතරම් විශාල ලෙස ව්‍යාප්ත වෙච්ච ක්‍රමයක් නෙමෙයි. ඒකට හේතුව මේක මේ අර පැරණි ආර්ථික ක්‍රමයක්. ගොඩක් අර නවයේ අර්ථයෙන් සාම්ප්‍රදායික. ඒ කියන්නේ දැන් මේක අර ගෝත්‍රික සමාජ පන්ති තුල විතරයි දැනට රැඳිලා තියෙන්නේ. ඔය වැදි සමාජය. එතකොට ඔය එක එක රටවල් වල ගෝත්‍ර තියෙන රතු ඉන්දියානු ගෝත්‍ර කියලා ඒ වගේ නිකන් ගෝත්‍රික පන්ති තුල විතරක් හුදකලා වෙච්ච ආර්ථික ක්‍රමයක්. ඒ කියන්නේ වර්තමාන. හැබැයි අතීතයේ ඔයා දන්න ඔය රාජානු ක්‍රමයක් එහෙම ලංකාවෙත් තිබ්බේ. ආන් ඒ ක්‍රමේදී මේ සාම්ප්‍රදායික ක්‍රමේ තමයි ලෝකේ ක්‍රියාත්මක වුණේ. දැන් අපි බලමු මේ වගේ ආර්ථිකයක තියෙන ලක්ෂණ මොනවද? මේ සාම්ප්‍රදායික ක්‍රමේ තියෙන විශේෂ එක ලක්ෂණයක් තමයි පුතේ සාමූහිකත්වය තමයි මුල් කොටගෙන මේ අය ක්‍රියාත්මක වෙන්නේ. ඒ වගේම තමයි හැම දෙයක්ම සිද්ධ වෙන්නේ කිසියම් සම්ප්‍රදායකට නැත්තම් සිරිත් විරිත් ගතානුගතික ක්‍රමවේදයකට අනුව. ඒ කියන්නේ පුජ්‍යලයන්ගේ රැකියා, ඒ අය ඉටු කරන කාර්යයන්, එයාලට ලබා දෙන තනතුරු, ඒ සියලු දේ තීරණය වෙන්නේ පුතේ අර පාරම්පරික ක්‍රමයේ යටතේ සම්ප්‍රදායකට අනුව. ප්‍රජාතන්ත්‍රවාදී නෑ. ඒකයි මම කිව්වේ මේක නූගත් සමාජ පන්තියක් කියලා. මේවට කියනවා මේ කොමියුනිස්ට් ආර්ථික ක්‍රම කියලා තමයි සාමාන්‍යයෙන් දේශපාලන විද්‍යාවේ මේවා හඳුන්වන්නේ. මේ ක්‍රම දැන් අද වර්තමානයේ යල්පැන ගිය ක්‍රම කියලා සලකන්නේ. නමුත් මේවා තිබිලා තියෙන හින්දා සහ තාමත් ඔය චූටි තැන්වල කුඩා විදිහට තියෙන හින්දා අපි මේ කතා කරන්නේ. එතකොට මේකෙදි මම ඔන්න ඔයාට එක මේ පොඩි හින්ට් එකක් දුන්නා. මේකේ අර සම්ප්‍රදායන් සිරිත් විරිත් පදනම් කරගෙන තමයි ආර්ථික ක්‍රමේ ගොඩාක් දුරට ක්‍රියාත්මක වෙන්නේ. ඒ කියන්නේ දැන් රටේ දැන් අපි ගත්තොත් එහෙම රාජාණ්ඩු ක්‍රමේදී රජ්ජුරුවපත් වෙන්නේ පුතේ ඡන්දයකින් නෙමෙයිනේ. මිනිස්සු කැමති වුණත් අකමැති වුණත් ඉන්න රජතුමාගේ පුතා තමයි ඊළඟට රජ වෙන්නේ. ඒක අර පරම්පරාවෙන් පරම්පරාවට යන සිද්ධියක් නේද? ඒකනේ ඔය මරාගෙන හිටන් තියෙන්නේ අර සහෝදරයෝ නේද? ඒ වගේම කැරලි කෝලාහල ඇති වෙලා පාවාදීම් සිද්ධ වෙලා එහෙම ඔය රජ කතාවල තියෙන්නේ නේ ඒ සිද්ධිය. දැන් ප්‍රජාතන්ත්‍රවාදී ක්‍රමයක් තිබ්බනම් එහෙම වෙන්නේ නැහැනේ. මිනිස්සුන්ගේ කැමැත්තට තමයි ඒක වෙන්නේ නේ. දැන් වර්තමානයේ තියෙන්නේ ඒ වගේ අර ප්‍රජාතන්ත්‍රවාදී ක්‍රමයක් තියෙන්නේ. පාරම්පරිකව මේ සිද්ධියක් නැහැ. මහින්ද රාජපක්ෂගේ පුතා ඊළඟට ජනාධිපති වෙන්න ඕන කියලා එහෙම සිද්ධියක් නැහැ. නමුත් අපේ මිනිස්සු එහෙම කරනවා. ඉතින් ඒක වෙනම දෙයක් නේද? නමුත් අර ක්‍රමේ අද තියෙන්නේ විනිවිදභාවයක් තියෙන ප්‍රජාතන්ත්‍රවාදී ක්‍රමයක් තමයි තියෙන්නේ. එතකොට පුතේ මේ නැත්නම් සාම්ප්‍රදායික ක්‍රමයේ තියෙන ඊළඟ ලක්ෂණය තමයි සාමූහිකත්වය. ඒ කියන්නේ අර මගේ කියන පිරිසක් නැහැ. අපේ කියලා හිතලා කටයුතු කරන පිරිසක් ඉන්නේ. දැන් ඔයා ගත්තොත් වැදි සමාජයේ ඒ අයගේ තියෙනවා සාමූහික බවක්. එයාලා හැමදෙනාම ගන්න එකම තීන්දුව. ඒ කියන්නේ මේ වැදි ගෝත්‍රයේ සමාජිකයෝ ටික එකතු වෙලා මොනවා හරි දෙයක් සම්බන්ධයෙන් පොදු තීරණයක් ගත්තාම එයාලා ඒ එක මතේ ඉන්නවා. දැන් අපේ සමාජ ක්‍රමේ අපිට පුළුවන් ද බලන්නකො එහෙම සාමූහිකත්වයක් ගොඩනගන්න. අඩුම තරමින් අපේ ගෙදර ඉන්න පුජ්‍යලෝ 5-6 දෙනා අතරේවත් සාමූහිකත්වයක් නැහැනේ. ඒ අයත් වෙන වෙන තීරණ වලට එක එක පැති වලට තමයි යන්නේ. ඒ හින්දා අර සාමූහිකත්වයේ කියන එක තිබ්බ ක්‍රමයක් තමයි සාම්ප්‍රදායික ක්‍රමය. තව දෙයක් කියන්න ඕන. මේ සාම්ප්‍රදායික ආර්ථික ක්‍රමවල පුතේ මේ අතීතයේදී වර්තමානයේත් ඒවා තියෙනවා. මේ අර නොපෙනෙන බලවේග නැත්නම් අදෘශ්‍යමාන බලවේග පිළිබඳ තිබ්බ විශ්වාසවන්තභාවය වැඩි. සමහර ගැටලු වලදී යාලා ඒවට විසඳුම් හෙව්වේ විද්‍යානුකූලව නෙමෙයි. අර අදෘශ්‍යමාන බලවේගත් එක්ක එකතු වෙලා. යාග හෝම නේද? ඔය එක එක සෙත් සාන්ති කිරීම ඒ වගේන් හොයන්න පටන් ගත්තේ. දැන් බලන්න දැන් ওই වැඩි සමාජය වුණත් ඒ කොහොඹ කංකාරී නැත්නම් කොහොඹ කලේ නටන එක. නේද? ඒ වගේ ඒවයින් එයාලා හිතනවා මේ යහපතක් වෙයි කියලා. ඒක විද්‍යානුකූල පසුබිමට වඩා එයාලගේ තියෙනවා විශ්වාසයක්. ගස් කොළ වන්දනා කරන එක, ගල් පර්වත වන්දනා කරන එක එහෙම තියෙනවා. නූගත් ක්‍රම හැබැයි එයාලා ඒ තුලිනුත්
බලාපොරොත්තු වෙලා තියෙන ඇත්තටම මම නම් දකින්නේ සාමූහික බව. ඒ මිනිස්සු එහෙම විශ්වාස කරලා එහෙම එකමුතුව එකාමෙන් එහෙම කටයුතු කරගෙන යනවා. ඒක ඇත්තටම මේ ප්‍රධාන සමාජ පන්ති තුලට මැච් වෙන්නේ. අපි වර්තමානයේ මේ වගේ බාල වැඩ කරන්න කැමැත්තක් නැහැ. නේද? ඒක ඉතින් ප්‍රතික්ෂේපිතයි. කොටිම කිව්වොත් එහෙම යාග කරණේවා, එහෙම සෙත් සාන්ති කරණේවා මිනිස්සු අතරේ අර නූගත් මිනිස්සු අතරේ තමයි ඇත්තටම මම නම් දකින්නේ තියෙන්නේ. හොඳ දේවල් කරාට කමන්නේ. දැන් උදාහරණයක් අපෙත් ඔය මේ උගත් කියන පිරිස ගොම්මෝඩ වැඩ කරන අවස්ථා තියෙනවා. ඔයාලා දැකලා ඇති. අර එක්තරා ඇමති කෙනෙක් හෝ മന്ത്രി කෙනෙක් අර එළුව හරි හරක් හරි 1000ක්ද කොහෙද මරලා යාගයක් කළා මිනිහට සෙත සාන්තියෙන්න කියලා. ඒ වගේ මහා ගොම්මෝඩ වැඩක් කරනවනේ. ඉතින් සත්තු මරලා කොහෙද සෙතක් සාන්තියක් වෙන්නේ කියලා හිතන්නකොනේ. ප්‍රාණඝාතේ. දැන් අපි තුන් දානයක් දීලා සෙතක් වෙනවා කියලා දානයක් දුන්නා කියලා ඇත්තටම වටිනවනේ නේ. ඒක සෙතක් වෙනම තැන. ඉතින් ඒ නිසා මම කියන්නේ අර අදෘශ්‍යමාන බලවේග ගැන විශ්වාස කරලා හොඳ දේවල් කරනවා නම් හොඳයි. ඒවා විශ්වාස කරලා අර වගේ නිකන් මෝඩ පහේ වැඩ කරනවා නම් අන්න එතන තමයි අපේ තියෙන වැරද්ද තියෙන්නේ. අර අදෘශ්‍යමාන වුණත් හොඳ පැත්තකට යොමු කරනවා නම් ඇත්තටම සමාජය තුල හොඳ රැල්ලක් ගොඩනගෙන්න පුළුවන්. හරි. දැන් මේ සාම්ප්‍රදායික ක්‍රම තුල ඒ වගේ විශ්වාස පිළිබඳ නැත්තම් ලෙඩ රෝග හැදිච්චාම මොකක් හරි නායෑමක් ගම් වතුරක් නියගයක් ආවහම යාලා ඒක විද්‍යානුකූල පැත්ත නෙමෙයි බලන්නේ. අර කියන අර අදෘශ්‍යමාන බලවේගات එක්ක ගනුදෙනු කරලා විසඳ ගන්න තමයි බලන්නේ. අන්න ඒ වගේ ආර්ථිකයක් තමයි මේ සාම්ප්‍රදායික ආර්ථික ක්‍රමය කියලා හඳුනගෙන තියෙන්නේ. ඉතින් ඒ ගැන චූටි වාක්‍යයක් දෙකක් අපි ලියාගමු. හරි. ලියන්නකො මෙහෙම. සාම්ප්‍රදායික ආර්ථික පද්ධති. අපි ලියමු මෙහෙම. රට සතු දේපලවල හිමිකාරීත්වය රට සතු දේපලවල හිමිකාරීත්වය සාමූහිකව බෙදී පවතින සිරිත් විරිත් හා සම්ප්‍රදායන් මත පදනම්ව සිරිත් විරිත් හා සම්ප්‍රදායන් මත පදනම්ව මූලික ආර්ථික ප්‍රශ්න විසඳා ගැනීමට කටයුතු කරන එහා පැත්ත පිටුවිඩ තියෙනවා විසඳා ගැනීමට කටයුතු කරන ආර්ථික පද්ධතියක් ලෙස සාම්ප්‍රදායික ආර්ථිකයන් හඳුනා ගනි. පුතේ මෙන්න මේකට ඉරි ගහ ගන්න සාම්ප්‍රදායික ආර්ථික පද්ධතියක ලක්ෂණ කියලා තියෙනවා. ඒ මාතෘකාවට ඉරි ගහ ගන්න ඒ ලක්ෂණ ටික නම් පාඩම් කරගන්න ඕනමයි පුතාලා. ওই නිර්වචනේ ඊට පස්සේ හිතලා වුණත් ලිව්ව හැකි ලක්ෂණ දන්නවනම්. මොනවද බලන්න එතන තියෙන ලක්ෂණ ටික? 1 දේපලවල හිමිකාරීත්වය සාමූහිකව බෙදී පැවතීම. අන්න බලන්න. දේපලවල හිමිකාරීත්වය සාමූහිකව බෙදී පැවතීම. ඒ කියන්නේ දැන් වැඩි සමාජය තුල ඉඩම් ඒ අදාළ වත්කම් මගේ කියලා අයිතියක් නැහැ. අපේ රැහේ එවුන්ගේ නැත්තම් අපේ කියන අයිතියක් තියෙන. ඒ ගෝත්‍රිකයෝ ඒ ගෝත්‍රයේ ඉන්න සමාජිකයෝ අතරේ සාමූහික අයිතියක් තමයි යාලට තියෙන්නේ. එයාලගේ තියෙන ඉඩම් වලට ඔප්පුවක් දීලා එහෙම වෙන් වෙලා නැහැ. ඒක නේද සාමූහිකත්වයේ තමයි හැම වෙලෙම තියෙන්නේ.
ඊළඟ දෙක භාණ්ඩ හුවමාරු ක්‍රමය බාටර් ක්‍රමය වැනි ප්‍රාථමික ක්‍රම භාවිතා කරමින් කටයුතු කිරීම. අන්න ඒක හරි වැදගත්. ඒ කියන්නේ දැන් භාණ්ඩ හුවමාරු ක්‍රමය නැත්තම් බාටර් ක්‍රමය කියන එක පුතේ යල් පැන ගිය ක්‍රමයක්. ඒක නූතන සමාජය තුළ ප්‍රතික්ෂේපිතයි. මොකද ඒකේ තිබ්බ දුර්වලතා නිසා තමයි මිනිස්සු මුදල් කියලා જાතියක් හොයාගත්තේ. මුදල් භාවිතයත් එක්ක භාණ්ඩ හුවමාරු ක්‍රමය බිඳ වැටුණා. හැබැයි තාමත් ඔය කියන ගතානුගතික සමාජ පන්ති තුල සාම්ප්‍රදායික ආර්ථික ක්‍රමයන් තුල තාමත් බාටර් ක්‍රමේ ක්‍රියාත්මක වන අවස්ථා තියෙනවා. තාමත් ඒ අය භාණ්ඩ වලට භාණ්ඩ හුවමාරු කරන අවස්ථා තියෙනවා. ඒකයි අපි කිව්වේ මේක නූගත් සමාජ පන්තියක් කියලා. 3 විවිධ කාර්යයන් සඳහා පුජ්‍යලීන් පත් කිරීම හා ඔවුන්ගේ තනතුරු තීරණය කිරීම පරම්පරාවෙන් පරම්පරාවට ගෙන යන උරුමය මත තීරණය වී. දැන් මම ඔයාට ඒක කිව්වා. විවිධ තනතුරු විවිධ කාර්යයන් සඳහා පුජ්‍යලය පත් කරද්දී පාරම්පරික ක්‍රමවේදය වලට අනුව කරන්නේ. දැන් මම රජ කාලේ තිබ්බා වළං හදන මිනිස්සු දිගටම වළං හැදුවේ. ඒකනේ ඔය කුල ක්‍රම පව ඇවිල්ලා තියෙන්නේ. රෙදි හොදපු මිනිස්සු දිගටම රෙදි හොදනවා. එයාලගේ පුතාලා දුවාලා ඉගෙන ගත්තට වැඩක් නැහැ. එයාලටත් වෙන්නේ රෙදි හොදන්නම තමයි. ඊළඟට අපි ගත්තොත් යුද හේවායෙක් විදියට නම් තාත්තා හිටියේ පුතත් යුද හේවාය තමයි. නේද? ඒ විදියට ඒ අය වෙන වෙනම වර්ග කරලා ඒ අයට පරම්පරාවෙන් තමයි රැකියාව කාර්ය උරුම වෙලා තිබෙන්නේ. ඒ ආශ්‍රයෙන් තමයි කුල ක්‍රමයේ වගේ ආවේවා පසුකාලීනව දැන් සමාජයේ බිඳ වැටලන් තියෙන්නේ නේද? තාමත් ඉතින් ඔය හනමිටි අදහස් දන්න ගොම්පාට් කරන සමහර වයසක උදවිය ඉන්නවා. නේද? ඒ අය නිකන් චාටර් වෙලා තියෙන දැන් සමහර බාන්නක ඔය වංශක්කාරයේ හින්දා කසාදයක්වත් කරගන්න බැරි වෙච්ච අය ඔය මේ ගම්වල ඉන්නේ සමහර අය. වංශේ කබල් ගෑවිලා යනවා ඉතින් නේ. ඉතින් යාලා හිතා ඉන්නේ මේ එන ලොකු දෙයක් මේ වංශ කියන එක. මේ මොන පිස්සුද නේ? අද කාලේ ඉගෙන ගත්තා නම් සල්ලි තිබ්බනම් එයා තමයි උතු ඉහළ වංශේ. එයා කොහෙන්ද ආවේ රොඩියෙද්ද ගැරන්ඩියෙද්ද ඒක අදාළ නැහැ. මේ ඒ නිසා මිනිස්සු දැන් විශේෂයෙන් ඔයාලා වගේ අය ඒවා දැම්මම ප්‍රතික්ෂේප කරන්න ඕන. ඉගෙන ගන්නවා කියන්නේ අන්න ඒක. ඒ කියන්නේ සමාජයක ඒව නැහැ නේ බුදුහාමුදුරුවෝ ඒක පැහැදිලි කරලා කියලා දුන්නා. මිනිසුන්ගේ උප්පත්තියෙන් නැත්නම් එයාගේ මේ කුලයෙන් බල ඒව මනින්න බෑ මිනිස්සු කවුද කියලා. මනුස්සයාගේ ක්‍රියාකාරීත්වයෙන් තමයි ඒ මනුස්සයා වසලයේද්ද හොඳ මනුස්සයෙක්ද කියලා තීරණය කරන්න පුළුවන් නේද? හරි ඒවා ධර්මයේනේ අපි උගන්වන්න ඕනේ දැන්. ඊළඟ එක බලා ගන්නකො සරල නිෂ්පාදන ශිල්ප ක්‍රම භාවිතය හා සරල භාණ්ඩ හා සේවා නිපදවීම. ඒ කියන්නේ පුතේ දැන් සරල නිෂ්පාදන ක්‍රම කියන්නේ දැන් තාමත් දැන් වැඩි ගම්මානට එහෙම ඔයාලා ගිහිලා තියෙනවද දන්නේ නැහැ. වැඩි ගමක් තියෙනවා මයංගනේ. දඹානේ මම ගිය අවුරුද්දට කලින් අවුරුද්දේ. එහෙ තියෙනවා පුතේ තාමත් ඒ අය මේ දුනු ඊතල භාවිතා කරනවා. අපිට ගියාට පස්සේ මේ මස් එහෙම හදලා දුන්නා පැණිත් එක්ක කන්න. එහෙම හැබැයි ඉතින් ලේසියෙන් ওই වැඩි නායකයට එහෙම කතා කරන්න එහෙම බෑ. ඔයාලට එහෙම ගියාට දෙන්නේ නැහැ chance එක. මම අපේ මල්ලි යුනිවර්සිටි එකේ ලෙක්චර් කෙනෙක් හින්දා එයාත් එක්ක ගියාට පස්සේ ID එක පෙන්නලා ඊට පස්සේ තමයි ඔය කවුද වන්නිලා ඇත්තෝ අපිත් එක්ක කතා කරේ. නැත්තම් කතා කරන්නවත් දෙන්නේ. ඒ තරම් එන රෙස්පෙක්ට් ඉන්නේ නේ. ඉතින් ඒ මිනිස්සුන්ගේ තියෙනවා යම් ක්‍රමයක්. ඉතින් යාලා ඒ විදිහට ජීවත් වෙනවා. හැබැයි තාම සරල විදිහට. අර කටුමැටි ගෙවල් හදාගෙන එහෙම නිකන් ඒවයි රංගපාන එක තමයි හැබැයි කරන්නේ. දැන් නම් ඉතින් හැමෝම දැන් ඔය මේ අඹුඩ ගහගෙන ඉන්නේ නැත්තම් කොලාතු එල්ලගෙන ඉන්නවද ගෑන් ළමයි පිරිමි ළමයි? නෑ උන් දෙනින් මැඳගෙන නේද සංග දාලා ෆෝන් පාවිච්චි කරලා නේ ඔන්ලයින් ඉගෙන ගන්න එකත් කරනවා ඇති. කැම්පසුත් යනවනේ දැන්. නේද? ඒ නිසා දැන් ඒවා ටිකෙන් ටික පිරිහිලා තියෙන එහෙම සමාජයක් අර නිකන් අපිට නිකන් චිත්‍රපටියක් බලනවා වගේ බලලා ඉන්න තමයි එතන තියෙන්නේ. හරි. හරි ඒක පැත්තකින් තියන. ඒතකොට ඔන්න සරල දේවල් භාවිතා කරනවා. ඊළඟ අන්තිම එක මූලික ආර්ථික ප්‍රශ්න විසඳා ගැනීම සම්ප්‍රදායන් හා සිරිත් විරිත් මත පදනම්ව සිදුවීම. ඒ කියන්නේ පුතේ ඔය සම්පත් බෙදා හැරීම, නිෂ්පාදන තීරණ ගැනීම, ඒ සියලු දේ අර සම්ප්‍රදායික ක්‍රමවේදයන් අනුව සිරිත් විරිත් හා සම්ප්‍රදායන් සංස්කෘතිය පදනම් කරගෙන තමයි සිද්ධ වෙන්නේ. එහෙම නැතු ලාභය
විධාන නියෝග ඒ අනුව ක්‍රියාත්මක වෙන්නේ නැහැ. ඊළඟට හිස්තැනක් තියෙනවනේ. ආන්ගේ හිස්තැනේ අපි ලියාගමු අර මේ ඔය කියන අර අදෘශ්‍යමාන බලවේග ගැන තියෙන විශ්වාසය ගැන. අපි පොඩ්ඩක් ලියමු මෙහෙම. ලියන්න. සාම්ප්‍රදායික ආර්ථිකයන් වල බොහොමයක් ගැටලු විසඳා ගැනීමේදී නොපෙනෙන බලවේග පිළිබඳ ඒ කියන්නේ අදෘශ්‍යමාන බලවේග පිළිබඳ ඉතා ඉහළ විශ්වාසවන්තභාවයක් දක්නට ලැබේ. එනම් ලෙඩ රෝග ස්වභාවික විපත් යනාදී අවස්ථාවන් වලදී යාග හෝම පැවැත්වීම විවිධ නොපෙනෙන බලවේග පිළිබඳ විශ්වාසය සාම්ප්‍රදායික ක්‍රම තුල ඉතා දැඩිව දැකගත හැකි වේ. හරි. පුතේ ඔන්න සාම්ප්‍රදායික ක්‍රමය ගැන ඔච්චර තමයි අපෙන් අහන්නේ ඇහුවොත්. ගොඩාක් දුරට අහන්නේ. ඔන්න දැන් පටන් ගන්න හදන මාතෘකාව තියෙනවනේ. මෙයා තමයි ඔයාගේ මේ පාඩමේ වැඩිම ප්‍රමාණයක් ප්‍රශ්න අහලා තියෙන ආර්ථික ක්‍රමය වෙන්නේ. ඒ තමා පුතා වෙළඳපොළ ආර්ථික පද්ධතිය. එහෙමත් නැත්නම් මිල ක්‍රමය කියලාත් කියනවා. නැත්නම් ධනේශ්වර ආර්ථික ක්‍රමය කියලාත් මේකට කියනවා. මෙන්න මේ වෙළඳපොළ ක්‍රමය, ධනේශ්වර ක්‍රමය, මේ මිල ක්‍රමය ගැන තමයි විභාගෙට වැඩිම වාර ගන්නක් ඔයාගෙන් ප්‍රශ්න ඇහිලා තියෙන්නේ. ඉතින් අපි දැන් ඒකට ලොකු බර තැබීමක් කරලා ඉගෙන ගන්න හදනවා. හරි අපි පොඩි සාකච්ඡාවක් දාලා ඉමු ඉස්සල්ලාම මොකද්ද මේ වෙළඳපොළ ආර්ථිකයක් කියලා කියන්නේ. හොන් අහගන්න මේ ආර්ථික ක්‍රමේ தත්ත්වය. දැන් එතන ඉස්සල්ලාම මෙහෙම කතාවක් කියන්න ඕන. වර්තමාන ලෝකයේ සෑම රටක්ම පාහේ ඊටාම දැඩි රුචිකත්වයක් ලොකු උනන්දුවක් දක්වන්නේ මේ වෙළඳපොළ ක්‍රමයේ පිළිබඳව. ලෝකේ හැම රටක්ම පුතේ අතීතයේ තිබ්බ ආර්ථික ක්‍රම පරිවර්තනය කරමින් වෙනස් වෙලා තියෙන්නේ වෙළඳපොළ දිශාවට. මොකද වර්තමානයේ සාර්ථකයි කියලා වර්තමානයේ හඳුන ගන්න තියෙන ක්‍රමය තමයි වෙළඳපොළ ක්‍රමය. මේකේ දුර්වලතා තියෙනවා. හැබැයි අනිත් ක්‍රම වලට සාපේක්ෂව රටවල් වැඩිපුරම යොදා ගන්න පෙළඹවීමක් තියෙන්නේ මේ වෙළඳපොළ ක්‍රමයේ සම්බන්ධයෙන්. මොකද්ද මේකේ තියෙන ලක්ෂණ? මේන් අහගන්න. රට සතු දේපල වලින් වැඩිම හිමිකාරීත්වයක් පෞද්ගලික අංශයට හිමි වෙලා තියෙනවා. ඒ කියන්නේ රට සතු සම්පත් වැඩි ප්‍රමාණයක් අයිති වෙලා තියෙන්නේ පෞද්ගලික අංශයට. ඒ කියන්නේ පුද්ගලික හිමිකමක් තමයි දේපල සම්බන්ධයෙන් තියෙන්නේ. පෞද්ගලික හිමිකමක්. ඒ වගේම මූලික ආර්ථික ප්‍රශ්න විසඳා ගැනීම සඳහා
මිල යාන්ත්‍රණය. එහෙම නැත්නම් අපි ඒකට කියනවා වෙළඳපොළ යාන්ත්‍රණේ භාවිතා කිරීම. මොකද්ද මේ වෙළඳපොළ යාන්ත්‍රණය කියලා අපි ඉදිරියට ඉගෙන ගන්නවා. දැන් මේ ඉල්ලුම් හා සැපයුම් බලවේග මත තීරණය වන මිල කියන කෙනා මූලික කරගෙන මූලිකාර්ථික ප්‍රශ්න විසඳන ක්‍රමවේදයට තමයි අපි කියන්නේ වෙළඳපොළ ක්‍රමය කියලා. ඒකට වර්තමානයේ මේ මූලිකාර්ථික ප්‍රශ්න විසඳන්න වෙළඳපොළ ක්‍රමය භාවිතා කරන ආර්ථිකයක් තමයි මේ ධනේශ්වර ආර්ථිකය නැත්නම් වෙළඳපොළ ක්‍රමය කියලා කියන්නේ. ඒ වගේම මේ ආර්ථික ක්‍රමයේ තියෙන තව ලක්ෂණයක් තමයි රාජ්‍ය මැදිහත් වීම ඉතාම අඩුයි. අපි ඒකට වෙනම නමක් කියනවා පුතේ රාජ්‍ය නිර්බාධවාදයක් දක්නට ලැබීම. ඒ කියන්නේ රජයේ මැදිහත් වීම ඉතාම අවමයි. ඊළඟට තව විශේෂ ලක්ෂණයක් තමයි මෙවැනි ආර්ථිකයක් තුල තරංගයක් දක්නට ලැබෙනවා. ඒකට හේතුව හැමෝම ස්වාර්ථය පදනම් කරගෙන කටයුතු කරන්නේ. අන්න වචනයක් ආව මොකද්ද මේ ස්වාර්ථය කියන්නේ? ස්වාර්ථය කියලා කියන්නේ පුතේ පෞද්ගලික ප්‍රතිලාභ කියන එක. ඒතකොට වෙළඳ පොලේ ඉන්න හැමෝම තීරණ ගන්නේ ස්වාර්ථය පදනම් කරගෙන. පාරිභෝගිකයා තමන්ගේ උපරිම උපයෝගීතාවය ලබා ගන්න තීරණ ගන්න. නිෂ්පාදකයා මොනවා හරි විකුණන්නේ තමන්ගේ ලාභයේ උපරිම වන ආකාරය. තේරෙනවද? ආයෝජකයා තමන්ගේ ලාභයේ උපරිම වන විදිහට ආයෝජන තීරණ ගන්නවා. ශ්‍රමිකයා තමන්ගේ වැටුප උපරිම වන විදිහට තමන්ගේ ශ්‍රමය සේවා නියුක්ත කිරීම පිළිබඳ තීරණ ගන්නවා. මේ විදිහට වෙළඳ පොලේ ඉන්න හැමෝම තමන් ගැන හිතලා තමයි කටයුතු කරන්නේ. හැබැයි ඇඩම් ස්මිත් කියන ආර්ථික විද්‍යාඥයා කියනවා වෙළඳපොළ ආර්ථිකයක ස්වාර්ථය මත තීරණ ගැනීමේ අවසාන ප්‍රතිඵලය තමයි හැමෝගෙම යහපත ඉටු වෙන එක කියන එක. ටිකක් නිදහසේ කල්පනා කරලා බැලුවොත් ඒ කතාවේ වැරද්දකුත් නෑ පුතේ. ඇයි? දැන් බලන්න ඔයා ඔයාගේ වාසිය ගැන හිතනවා. මම මගේ වාසිය ගැන හිතනවා. ඉතින් අවසානට අපි දෙන්නටම වාසියක් වෙලානේ තියෙන්නේ. ඇයි? ඔයා ඔයාට අවාසි වෙන විදිහට තීරණ ගන්නෙත් නෑ. මම මට අවාසි වෙන විදිහට තීරණ ගන්නෙත් නෑ. දැන් ඔයා හිතන්නකෝ මම එළවලු ගොවියෙක්. ඔයා තමයි එළවලු ටික ගන්න ආපු කෙනා. දැන් ඔයා එළවලු ටික ගන්නෙත් ඔයාට වාසියක් වෙන විදිහට සතුටින් ගෙදර යන්න. මම එළවලු ටික විකුණන්නෙත් ඔයාට මට වාසියක් වෙන විදිහට. දැන් අපි හිතමුකෝ ගෝවා කිලෝ එකක් මම රුපියල් 50 ගානේ ඔයාට විකුණවුවා කියලා. ඔයාත් සතුටින් ගෙදර යනවා. මාත් සතුටින් ගෙදර යනවා. මගේ වාසියත් ඉටු වෙලා ඔයාගේ වාසියත් ඉටු වෙලා. ඉතින් ප්‍රශ්නයක් නැහැ නේද එතකොට? නේද? එතකොට ස්වාර්ථය කියන එක වැරද්දක් නෙවෙයි. ස්වාර්ථය මත තීරණ ගන්නකොට සමස්ත සමාජයේටම අහපව් අවසානයේදී යහපතක් වෙනවා කියන එක තමයි ඇඩම් ස්මිත් කියන්නේ. ඉතින් ඒකේ වැරද්දකුත් නෑ වගේ තමයි පේන්නේ නේද? හරි කෙසේ හෝ වෙළඳපොළ ක්‍රමයක් කටයුතු කරන්නේ ස්වාර්ථය මත පදනම්. ඊළඟ තව ලක්ෂණයක් ගත්තොත් වෙළඳපොළ ආර්ථිකයක පුතේ වෙළඳපොළ ක්‍රමය හසුරුවන ප්‍රධාන අදිසි බලවේගය අදෘශ්‍යමාන හස්තේ වෙන්නේ මිල. මිල තමයි කියන්නේ මොනවා නිෂ්පාදනය කරන්න ඕනද? කොච්චරක් නිෂ්පාදනය කරන්න ඕනද? කුමන ශිල්ප ක්‍රමයේද භාවිතා කරන්නේ? කාටද නිෂ්පාදිත බෙදා හරින්නේ? ඒ සියලු ප්‍රශ්නවලට උත්තර දෙන්නේ මිල. මිල පද නැත්නම් මිල මත පදනම් වෙච්ච ලාභ පාඩු ක්‍රමයක් තමයි වෙළඳපොළ ක්‍රමය තුල ක්‍රියාත්මක වෙන්නේ. ඔන්න ඔය වගේ ආර්ථිකයක් ගැන තමයි අපි ඉගෙන ගන්න උත්සාහ කරන්නේ. ඒ යටතේ එන විවිධ සංකල්ප ඉදිරියේදී ඔයාලට කියලා දෙනවා. හරි මූලික හැඳින්වීමක් අපි පොඩිවට ලියාගමු මෙහෙම. පිටු අංක 6ට එන්න. 6 තියෙනවා ඔයාලට පේනවා ඇති. වෙළඳපොළ ආර්ථික පද්ධතිය නැත්නම් ධනේශ්වර ආර්ථික පද්ධතිය. අපි ලියමු මෙහෙම. ලියා ගන්න හැමෝම. රටසතු දේපළවල හිමිකාරීත්වය රටසතු දේපළවල හිමිකාරීත්වය පෞද්ගලික අංශය සතුවන පෞද්ගලික අංශය සතුවන
මූලික ආර්ථික ප්‍රශ්න විසඳා ගැනීම සඳහා මිල යාන්ත්‍රණය භාවිතා වන පෞද්ගලික විවසාය ක්‍රමයක් ක්‍රියාත්මක වන ආර්ථික පද්ධතියක් ලෙස වෙළඳපොළ ආර්ථික ක්‍රමය හඳුනා ගනී. එවැනි ආර්ථිකයක දැකගත හැකි ලක්ෂණ කිහිපයකි. පුතේ බලන්න ඔයා මේ ටික හයිලයිට් කරගත්තාට කමක් නැහැ. ඔයාට ඕන නම් ඔන්න ස්ක්‍රීන් එකේ දාලා තිනවා ෆොටෝ එකක් ගහගත්තට කමකුත් නැහැ. ඔයාට හයිලයිට් කරගන්න ඕන මෙන්න මේ ටික ඔයාගේ ටියුට් එකේ රට සතු දේපළවල හිමිකම පෞද්ගලික අංශයේ සතු වීම මතක තියාගන්න. 2 මූලික ආර්ථික ප්‍රශ්න විසඳා ගැනීම සඳහා මිල ක්‍රමයේ හෙවත් වෙළඳපොළ යාන්ත්‍රණයේ භාවිතා කිරීම. 3 තේරීමේ නිදහස. ඒ කියන්නේ නිදහස් ව්‍යවසාය ක්‍රමයක් දක්නට ලැබීම. ඒක කියලා දෙන්නම් ඉස්සරහින්. තරඟකාරී වෙළඳපොළ ව්‍යුහයක් පැවතීම. හැමෝම තරඟයේ මත කටයුතු කරන්න. රජයේ මැදිහත් වීම අවම වීම නැත්නම් අවම මට්ටමක පැවතීම හෙවත් රාජ්‍ය නිර්බාධවාදයක් පැවතීම මං කිව්වේ රාජ්‍ය නිර්බාධවාදයක් තියෙන. ඊළඟ ස්වාර්ථයේ හෙවත් පෞද්ගලික වාසිය මත පදනම්ව තීරණ ගැනීම. අන්න එතන හිස්තැනක් දීලා තිනවා ඒ කාරණේ වාට පැහැදිලි නැති හින්දා මම පොඩි වචන කීපයක් දෙන්නම් එතන ස්වාර්ථය ගැන. එතන එක වාක්‍යයක් ලියන්න. ස්වාර්ථය යන්නෙන් අදහස් වන්නේ පෞද්ගලික ප්‍රතිලාභ මත පදනම්ව කටයුතු කරන තත්වයයි. වෙළඳපොළ ක්‍රමය තුල නිෂ්පාදකයන් පාරිභෝගිකයන් ආයෝජකයන් තම ස්වාර්ථය පිණිස තීරණ ගනු ලබයි. හරි ඊළඟ ලක්ෂණය කියන්නකෝ. ඒ වාක්‍ය මුලින්දලා කියන්නකෝ ආයේ. ලියා ගන්නකො මෙහෙම. ස්වාර්ථය යන්නෙන් අදහස් වන්නේ පෞද්ගලික ප්‍රතිලාභ උපරිම කිරීම මත නැත්නම් පෞද්ගලික ප්‍රතිලාභ මත තීරණ ගන්නා බවයි.
වෙළඳපොළ ක්‍රමය තුල නිෂ්පාදකයින් පාරිභෝගිකයින් ආයෝජකයින් තම ස්වාර්ථය පිණිස තීරණ ගනු ලබයි. තම ස්වාර්ථය පිණිස තීරණ ගනු ලබයි. හරි එතන බලා ගන්න ඊළඟ ලක්ෂණේ තියෙනවා පුතේ වෙළඳපොළ ක්‍රමය තුල පාරිභෝගික ස්වාධිපත්‍යයක් පැවතීම. වෙළඳපොළ ආර්ථිකයක කෙරුම තමයි පාරිභෝගිකයා. අපි මේ ගැන වෙනම සාකච්ඡාවක් ඊළඟ දවසේ කරනවා. ඒ කියන්නේ වෙළඳපොළ හසුරුවන ප්‍රධාන බලධාරියා තමයි පාරිභෝගිකයා. පාරිභෝගිකයා නැත්තම් වෙළඳපොළකුත් නැහැ. ඒකයි පාරිභෝගික ස්වාධිපත්‍ය කියලා කියන්නේ. හරි ඊළඟ පිටුවට යන්න තව ලක්ෂණ දෙකක් තියෙනවා. ඔයාට කියනවා මිලහා ලාභයේ මත පදනම්ව ද්‍රව්‍යාත්මක සානුබල පද්ධතියක් ක්‍රියාත්මක වීම. ආණ්ඩුවේ කාර්යභාරය සීමා වීම නැත්නම් රාජ්‍ය නිර්බාධවාදය. අර මිලහා ලාභයේ මත පදනම්ව සානුබල සපයනවා කියලා කියන්නේ පුතේ මෙහිමයි. වෙළඳපොළ ආර්ථිකයක් තුල කටයුතු කරන ක්‍රියාකාරී ඒකක ඒ කියන්නේ නිෂ්පාදකයා පාරිභෝගිකයා ආයෝජකයා ඉතිරි කරන්නන් සියලු දෙනාම අභිප්‍රේරණය කරන්නේ මිලහා ලාභය. ඒකයි කියන්නේ. ඒක එක වාක්‍යයක් ලියමු අපි. ලියන්න. වෙළඳපොළ ක්‍රමය තුල ක්‍රියාකාරී ඒකක විසින් නැත්නම් ක්‍රියාකාරී ඒකක විසින් ගනු ලබන තීරණ ක්‍රියාත්මක කිරීම සඳහා එකී පාර්ශවයන් පෙළඹවීම නැත්නම් අභිප්‍රේරණය කිරීම මිලහා ලාභයේ මත පදනම් වන බව මින් අදහස් වේ. මිලහා ලාභයේ මත පදනම් වන බව මින් අදහස් වේ. හරි. ඕක තමයි පුතේ වෙළඳපොළ ආර්ථිකයක තියෙන මූලික ලක්ෂණ ටික. හරි අපි බලමු පොඩ්ඩක් ඔයාගේ ස්ක්‍රීන් එකේ අවශ්‍ය තැන්වල ඔයා ෆොටෝ ගහ ගන්න. දැන් මේ සාම්ප්‍රදායික ක්‍රමය අපි ඉස්සල්ලාම කතා කළේ. ඒකේ තියෙන ලක්ෂණ මන් දීලා තිනවා සාම්ප්‍රදායික සිරිත් පුරුදු මත මූලික ආර්ථික ප්‍රශ්න විසඳීම, සරල ස්වයංපෝෂිත ආර්ථික ක්‍රමයක් වීම, සරල නිෂ්පාදන ශිල්ප ක්‍රම භාවිතය හා සරල භාණ්ඩ නිෂ්පාදනය, සාමූහික දේපල හිමිකම, නිෂ්පාදිත බෙදී යාම සම්ප්‍රදායට අනුව සිදුවීම, වෙළඳාම භාණ්ඩ හුවමාරුව මත සිදුවීම. ඒ කියන්නේ බාටර් ක්‍රමයේ වගේ ඒවා ක්‍රියාත්මක වීම. ඊළඟට වෙළඳපොළ ආර්ථික පද්ධතියක් නිර්වචනය කරලා තියෙනවා. මූලික ආර්ථික ප්‍රශ්න විසඳීමට මිල යාන්ත්‍රණයේ යොදා ගනු ලබන සම්පත් හිමිකාරීත්වය පෞද්ගලික අංශයේ සතුවන පෞද්ගලික ව්‍යවසාය ක්‍රමයක් ක්‍රියාත්මක වන ආර්ථික පද්ධති වලට අපි කියනවා වෙළඳපොළ ආර්ථිකයන් කියලා. ඊළඟට කියනවා ඒකේ තියෙන ලක්ෂණ ඔයාට මම දැන් සාකච්ඡා කරපු ටික දීලා තියෙනවා. පැහැදිලිද? ඊළඟට අපි ඊළඟ දවසේ මේ වෙළඳ පොලක් කියන්නේ මොකක්ද කියන එකයි ඒ වෙළඳ පොලේ තියෙන විවිධ ප්‍රභේද ගැන සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් මම විශ්වාස කරනවා අද දවසේ මේ කොටස් ටික ඔයාට මනාව තේරෙන්න ඇති කියලා.
අපි එතකොට හෙට පන්තිය පවත්වන්නේ නෑ. හෙට දවසේ නිවාඩුවක් හම්බ වෙනවා ඔයාට. අහපව් අපි ලබන බ්‍රහස්පතින්දා පන්තියේදී ඔයාව හම්බ වෙනවා. ඒ වගේම ඒ අතරමැද දවසක් පන්තිය දාගත්තොත් මම ඔයාලට මැසේජ් එකක් දාන්නම්. ඒ වගේම මේ ඔයාට පුළුවන් අර අලුත් කණ්ඩායම් පන්තියට සම්බන්ධ වෙන්න අතපහුවෙච්ච පාඩම් ආපහු සැරයක් මතක් කරගන්න. රයිට් එහෙනම් හැමෝටම සුබ දවසක්. ආයෙ අපි ඊළඟ දවසේ හම්බෙමු.